समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्खदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සම්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. පින්වත් හැම දෙනාටම තෙරුවන් සරණයි. අද මේ දිනේ මේ උතුම් ධර්ම දානමය පින්කම සිද්ධ කරන සෑම සිළු දෙනාම ඒ ඇත්තෝ වගේම රටවාසී ලෝකවාසී සෑම සිළු දෙනාටම උපකාරකයක් වේවා උපකාරයක්ම වේවා කියන අර්ථයෙන් තථාගත ධර්මයෙන් අනුශාසනා කරන්නට සූදානම් වෙන අවස්ථාව. හැමදෙනෙක්ම බොහොම සද්ධාවෙන් බොහොම ගෞරවයෙන් ඒ වගේම විමසීමේ ඥානය අවදි කරගෙන ධර්මයේ ශ්‍රවණය කරන්න කියන අර්ථය මේ වෙලාවේදී මතක් කරන්න කැමතියි. අද අපි ඇත්තටම ඔය ඇත්තොත් එක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි හැමෝම මේ දේශනාවන් ශ්‍රවණය කරන්නේ මේවා සාකච්ඡා කරන්නේ නිවන් මඟ අරමුණු කරගෙන. නිවීම අවබෝධ කර ගැනීම කාරණාව නැත්තම් නිවීම කියන අවබෝධය පිණිසම වෙහෙසෙනවා කියන අර්ථයෙන් තමයි බොහෝම දෙනෙක් ධර්මයේ ශ්‍රවණය කරන්නේ. ඉතින් අද මට හිතුණා ඔය ඇත්තොත් එක ටිකක් ප්‍රායෝගික පැතිකඩක් ඔස්සේ සාකච්ඡා කරන්නට බුදුරජාණන් වහන්සේගේ බොහෝම වටිනා කියන සූත්‍ර ධර්මයක්. මේ සූත්‍ර ධර්මය ගැන කතා කරන්නට මත්තෙන් ඒ සූත්‍රය විවරණය කරන්නට පුංචි ප්‍රවේශයක් සකස් කරගන්න. පූර්විකාවක් සකස් කරගන්නට මට හිතුණා. ඉතින් ඒකෙදි ඔය ඇත්තොත් එක්ක අද මුලින්ම මම මෙන්න මේ කාරණාව දේශනාව තුළ විග්‍රහ කරන්න ඕනේ කියලා මම කල්පනා කළා. දැන් මේ වෙලාවේ ඕගොල්ලන්ට තිරේ තුල දිස් වෙනවා යම්කිසි රූප රාමුවක්. ඒ රූප රාමුව ඔබට පෙන්눔 කරනවා නගුලක් පැදගෙන යන ගොවියෙක්. හරක් දෙන්නෙක් නගුල පදිනවා. ඒ වගේම නගුල ඇදගෙන යනවා. ගොවි මහත්තයෙක් මේ නගුල දක්වනවා. මේ හරක් දෙන්නව දක්වනවා නගුලෙන් මහ පොළව ඒ මහ පොළවේ පස පෙරලනවා. කුඹුරක් මඩ කරන ස්වභාවය ඔයගලන්ට පේනවා. දැන් මේ අර්ථය මේ රූප රාමු ටික මම ඔයත් පෙන්වන්න මේ දේශනාවට ඇතුල් කරන්න හේතු වුණේ අද අපි කතා කරන්නේ
කොද්දක නිකායේ සුත්ත නිපාතේ කසී භාරද්වාජ සූත්‍රය. මේක බොහොම වටිනා කියන සූත්‍රයක්. අපේ ලංකාව කෘෂිකාර්මික රටක්. කෘෂිකර්මයත් එක්ක යැපිච්ච ජාතියක්. අපේ මේ සමාජය තුළ ඔය 60 70 80 දශකයේ ඉපදිච්ච කට්ටිය 90 දශකයේ ඉපදිච්ච කට්ටියට මේ මහ පොළොවත් එක්ක තියෙන මේ කෘෂිකාර්මික සම්බන්ධය සම්බන්ධව යම්කිසි අදහසක් අවබෝධයක් තියෙනවා කියලා මම විශ්වාස කරනවා. ඒ අදහස ඒ කෘෂිකර්මය සම්බන්ධව තියෙන යම්කිසි හැඟීමක් තියෙනවා නම් ඒක මේ වෙලාවේ මට උපකාර වෙනවා. කසී භාරද්වාජ සූත්‍රය ටිකක් විග්‍රහ කරලා දෙන්න. මොකද කසී භාරද්වාජ සූත්‍රය බුදුහාමුදුරුවෝ මේ භාරද්වාජ බමුණට මේ භාරද්වාජ බමුණා කුඹුරු සීසාමින් ඉන්න අවස්ථාවේ තමයි ගිහිල්ලා මේ ධහම දේශනා කරන්නේ. එතකොට මේ ධර්මය මේ පෙන්නලා තියෙන ධර්ම කාරණාව විවරණය කරගන්න යනකොට බුදුහාමුදුරුවෝ කියපු මෙතන මේ ගැඹුර මේ පෙන්නපු මහා අවබෝධය මතු කරගන්න යනකොට අපිට මේ අපේ ලෝකයේ තුල අපි කරන මේ කෘෂිකාර්මික වැඩපිළිවෙල සම්බන්ධව යම්කිසි අදහසක් අවබෝධයක් තියෙනවා නම් ඒක ඉතාම උපකාර වෙනවා. ඉතින් අද මේ දේශනා අහන වැඩිහිටි බාල මහලු විශේෂයෙන්ම අපේ පුංචි දරුවොත් අරමුණු කරලා මට හිතුණා මේ දරුවන්ට දැනගන්නට මේ කාරණාව කිව්වනම් හොඳයි කියලා. අපේ පාරම්පරික සාම්ප්‍රදායික කෘෂිකර්මයේ තිබිච්ච ක්‍රමයක් තමයි පින්වතුනි මේ ට්‍රැක්ටර් වලින් හාන ක්‍රමයක් නෙමෙයිනේ තිබ්බේ. ඔය රූපරාමයේ පෙන්눔 කරන ආකාරයට අම්බරුව නැත්තම් හරක්ගෙන් තමයි අපි මහ පොළොවේ පස පෙරළුවේ. මේ මහ පොළොවේ පස පෙරලනකොට මට පොඩි කතාවක් කියන්න ඕනේ. ඔය අද වගේ ට්‍රැක්ටර් වල තියෙන යකඩ තල වලින් නෙමෙයි නගුල සකස් කරලා තිබුණේ. යකඩ තල වලින් නෙමෙයි නගුල් සකස් කරලා තිබ්බේ. නගුල කියන එක සකස් කරන්නේ එක්කො ලීයකින් එහෙම නැත්තම් හරක් අඟකින්. මියගිය මීහරකෙක්ගේ අඟක්. මියගිය මීහරකෙක්ගේ අං තට්ටුවේ අඟ අරගෙන තමයි ඒ හරක් අඟක් අරගෙන තමයි නගුල සකස් කරගන්නේ. ඇයි මේ ලීයකින් හරි නැත්නම් හරක් අඟකින් හරි මේ නගුල සකස් කරගන්නේ. ඒකට හේතුවක් තියෙනවා. අපේ පාරම්පරික මුතුන් මිත්තු කොච්චර මේ පසත් එක්ක කොච්චර සහකම්පනයකින් සහජීවනයකින් කටයුතු කළාද කියලා කියනවා නම් ඒගොල්ලෝ දැනගෙන හිටියා යකඩයකින් මේ මහ පොළොවට මේ මහ පොළොව පස පෙරලෙන එක ඒක ගැලපෙන්නේ නැහැ කියන එක. ඒකේ කාරණා රාශියක් තියෙනවා. විද්‍යාත්මකව ගත්තාම අද කියන කතාවක් තියෙනවා. මම ඒක අහපු කතාවක් තියෙනවා. මේ යකඩවල තියෙන ඒ මූලද්‍රව්‍ය ස්වභාවය පසට මිශ්‍ර වීම ඒ කියන්නේ ආහාර භෝගයක් වගා කරන පසකට ගැලපෙන්නේ නැහැ කියන එක එකක් ඒක. ඊළඟට මේ පස සරු කරන සත්තු ඉන්නවනේ පින්වතුනි ගැඩවිලෝ පණුවෝ ඒ වගේ මේ පුංචි පුංචි සත්තු මේ සත්තුන්ට හානියක් වෙන එක සාමාන්‍යයෙන් අර යකඩ නගුලකින් හානකොට ඒ කැපෙන නගුලකින් හානකොට පස කැපීගෙන යනකොට අර සත්තුත් කැපිලා යනවා. එතකොට මේ සමස්තය පිළිබඳ මනා වැටහීමක් තිබිච්ච අපේ පාරම්පරික මුතුන් මිත්තෝ නගුල කියන එක සකස් කරගත්තේ යකඩෙන් නෙමෙයි. අතීතේ නගුල කියන එක තිබ්බේ පාරම්පරික කුෂිකාර්මාන්තය තුල නගුල කියන එක සකස් කරගත්තේ හරක් අඟකින් නැත්තම් ලීයකින්. ඒකට හේතුව තමයි මේ පස හාරගෙන නගුල බහිනකොට නගුල මේ පස හාරගෙන යනකොට අර ගැඩවිලෙක් පණුවෙක් මේකට අහු වුණත් ඒ සතාව කැපෙන්නේ නැහැ. ඒ සතාව එතනින් ඉවත් වෙනවා. එතකොට ඒ වගේ අර හරිම සබහාදහමට හිතකර ආකාරයකින් සබහාදහමේ මේ පණුවා ගැනත් හිතපු ඊටාම ශ්‍රේෂ්ඨ ක්‍රමවේදයකට තමයි ඇත්තටම මේ පාරම්පරික කෘෂිකර්මාන්තයේ ක්‍රියාත්මක වුණේ. ඉතින් මේ පාරම්පරික කෘෂිකර්මාන්තය තුළ මේ හරක් දෙන්නෙක්ගෙන් උපකාර අරගෙන හැබැයි මේ හරක් දෙන්නටත් ගෞරව කරපු මේ හරක්ටත් ගරු සත්කාර කරපු ඒ ඇත්තන්ටත් කෘතවේදීත්වය දක්වපු බොහෝම වටිනා කියන බොදුණු කෘෂිකාර්මික සංස්කෘතියක් තමයි අපේ ලංකාවේ තිබුණේ. ඉතින් කොහොම හරි දැන් අපි මේ සංස්කෘතික කාරණාව නෙමෙයි දැන් මේ වෙලාව මට කියා ගන්න ඕනේ. මට කියා ගන්න ඕනේ මෙතන මේ අර්ථය, මෙතන තියෙන මේ මනුස්සකම, මෙතනට තියෙන මේ ගුණධර්මයන්ගේ තියෙන වටිනාකම. ඒකත් එක්ක මම කතාවේ ගැඹුරට ඔබ එක්කයි යන්නම්. මේ මහ පොළොව ශාස්ත්‍රීය කරනකොට මේ මඩ කුඹුර හෝ ගොඩ කුඹුරක් හෝ මේ විදිහට හරක් දෙන්නෙක් දාලා හානකොට අපි ඒකට කියනවා අස්වද්දනවා කියලා. ඒ කියන්නේ මේ පොළොවේ තියෙන මේ අර කියන්නේ පුරන් වෙච්ච කුඹුර අස්වද්දනවා. මේ පුරන් කුඹුර වෙලා තියෙන මේ මහ පොළොවේ පස පෙරලලා පස ශාස්ත්‍රීය කරනවා. මොකටද ශාස්ත්‍රීය කරන්නේ? ආහාර බීජ හිටවල ඉවර වෙලා ඒ ආහාර බීජයන්ගෙන් අස්වැන්න නෙලා ගන්න. දැන් මෙන්න මේ පස සරු කරන ක්‍රමවේදය අපි චුට්ටක් බැලුවොත් අපේ පාරම්පරික මේ නගුලත් එක්ක කොහොමද පස සරු කරන්නේ කියන එක මම චුට්ටක් එක විග්‍රහ කරගෙන යන්නම්. ගොවි මහත්තයෙක් එක්ක මම පහුගිය ටිකේ මේක ටිකක් කතා කළා මේ කොහොමද ඔයගොල්ලෝ නගුලකින් හාන්නේ කියන එක.
එතකොට එතුමා මට ලස්සනට කියලා දුන්නා කොහොමද නගුලක් ඒගොල්ලෝ ක්‍රියාත්මක කළේ කියන එක. සමහරවිට මේක පැත්තෙන් පැත්තට යනකොට දැන් මේ ලංකාවෙත් මේ නගුල් භාවිතාව සම්බන්ධ විවිධාකාර ඒ අවස්ථානුකූලව වෙනස්කම් තියෙන්නට පුළුවන්. හැබැයි පොදුවේ මම සමස්තයක් විදිහට චුට්ටක් ඒ කතාව කියන්නම්. මේ නගුලක් පාවිච්චි කරනකොට ඒක සාමාන්‍යයෙන් එකපාර කෙනෙක්ට කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. ඒක ඉගෙන ගත යුතුයි. ඒක තේරුම් ගත යුතුයි. එහෙම තමයි නගුලක් එක්ක ගනුදෙනු කරන්න හැකියාවක් තියෙන්නට ඕනේ. දැන් හරක් දෙන්නගේ පිටේ මේක බැඳලා මේ නගුල බැඳලා ඉවරලා නගුල ඇදගෙන යනකොට නගුල බිම දිගේ ඇදගෙන යනකොට ඒ හරක් දෙන්නගේ පිටේ බැඳලා තියෙන නගුල බැඳලා තියෙන මේකට අපි කියනවා වියගහ කියලා. ඊට පස්සේ නගුල අල්ලගන්න කෑල්ලට කියනවා. කියන්නේ මිනිහෙක් මේ කවුරුරි ගොවි මහත්තයෙක් මේ නගුල අල්ලගත්තාම මේ නගුල අල්ලගන්න එකට කියනවා නගුල් හිස කියලා. ඊට පස්සේ නගුලෙන් පස පෙරලනකොට මේක පෙරලගෙන යනකොට හරක් දෙන්නට කෙවිටෙන් තට්ටු කර කෙවිටෙන් ගහන්නේ නැහැ. කෙවිටෙන් මට ඒ ගොවි මහත්මයා කියපු විදිහට මල් කෑල කෝට්ටක් හරි නැත්තම් මල් දණ්ඩ කියලා කිව්වේ ඒ කෙවිටට කියන නම. ඒ විදිහට කෙවිටක් සකස් කරගෙන ඉවරලා මේ කෙවිටට ඒගොල්ලන්ගේ ක්‍රමයක් තිබ්බා කිව්වා. අඟල් එකමාරක විතර පුංචි ඇණයක් බස්සලා ඉවර වෙලා අඟලක විතර ඇණයක් බස්සලා ඉවර වෙලා ඒ අනේ පොඩ්ඩක් තුඩක් එන්න එළියට එන්න තියෙනවා. අර හරකාගේ පස්ස පැත්තට චුට්ටක් මෙහෙම කෙවිට තිබ්බහම හරක් දෙන්න යනවා කියලා කිව්වා. එතකොට ඒකෙදි මග්මක් පිට කියලා මේ හරක් දෙන්නව දකුණට සහ වමට දක්වමින් මේ කෙවිටෙන් ගහන්න නැතුව කෙවිටෙන් මේ හරක් දෙන්නට චුට්ටක් මේ දිශානතිය පෙන්වන්න සහ මේ දෙන්න ඉදිරියට අරයි යන්න අවශ්‍ය වෙන විදිහට හරක් දෙන්නව දක්වමින් මේ නගුල ඕනෑවට වැඩිය බර කරන්නෙත් නැතුව ඕනෑවට වැඩිය බුරුල් කරන්නෙත් නැතුව තමයි නගුල අල්ලගෙන යන්නේ. නගුල ඉස්සරහට බල කරනකොට හරක් දෙන්නට බර වැටෙනවා. හරක් දෙන්නට බර වෙනකොට හරක් දෙන්න ටිකක් උත්සාහය දාලා අදින්න ඕනේ. ඉස්සරහට බර කරාම ටිකක් යටට හැරෙනවා. සමාවෙන්න පිටිපස්සට බර කරාම පිටිපස්සට මෙහෙම දහම ටිකක් යටට හැරෙනවා. ඉස්සරහට බර කරාම නගුල උඩට එනවා. එතකොට ওই විදිහට ඉස්සරහට සහ පස්සට මේක අඩු වැඩි වශයෙන් බලය යොදමින් ඕනෑවට වැඩිය තද කරන්නෙත් නැතුව ඕනෑවට වැඩිය බුළු කරන්නෙත් නැතුව තමයි මේ නගුල් හිස අල්ලගෙන ඉවර වෙලා අර කෙවිටෙන් හරක් දෙන්නව දක්ක හීවැල ඇඳගන්නේ. හීවැල අඳිනවා කියලා කියන නගුල යන පාර. දැන් ලියද්දක් හානකොට ඒ නගුල යන සීමාවට අපි කියනවා හීවැල කියලා. නගුලෙන් ඇඳෙන පාරට අපි කියනවා හීවැල කියලා. එතකොට ඔන්න මගේ කටින් වචන කිහිපයක් පැන්න. ඒ තමයි වියගහ, ඒ කියන්නේ නගුල බැඳලා තියෙන ස්වභාවය ඒ ගසට ඒ නගුල බැඳලා තියෙන මේකට කියනවා වියදණ්ඩ නැත්නම් වියගහ. ඒ නගුල අල්ලන කෑල්ලට කියනවා නගුල් හිස. ඊට පස්සේ නගුල තමයි පොළවත් එක්ක සම්බන්ධ වෙන්නේ. හරක් දෙන්න නගුල අදිනකොට අර වියදණ්ඩ ඇදගෙන යනකොට හරක් දෙන්නත් එක්කම නගුල ඉස්සරහට යනවා. එතකොට මේක දක්වන කෙනා කෙවිට අරගෙන ඉවර වෙලා හරක් දෙන්නට දිශානතිය කියලා දෙමින් දැන් ඒකෙත් මට කියව වචන තමයි මග් සහ පිට දකුණට වමට කරකව ගන්නේ මග් සහ පිට කියන වචන දෙක කියලා තමයි හරක්ව පුරුදු කරලා තියෙන. දකුණට වමට දිශානතිය හරවගෙන මේක අරයි යන්නේ. එතකොට මේ නගුල් ශාස්ත්‍රය මේ මහ පොළව හානවා කියන වැඩේ ඉතාම තීව්‍රව කරපු බොහොම මේ අපේ පාරම්පරික කෘෂි කර්මාන්තයේ අපේ පැරණි ගොවියෝ හරිම ගෞරවයෙන් අර සත්තු දෙන්නට අවම හිංසාවක් ඇත්තටම හිංසාවක් නොකරන තරම් හිංසා නොකරනවා කියලා කියන්න බෑ. මොකද හරක් දෙන්නගෙන් වැඩ ගන්නවනේ. එතකොට මේ හරක් දෙන්නගෙන් වැඩ අරගෙන හැබැයි හරක් දෙන්නට ගරු කරපු හරක්ටත් ස්තුතිවන්ත වෙච්ච කෘතවේදී වෙච්ච ස්වභාවයක්. ඉතින් තමන්ගේ ආහාර බත්පත් සකස් කරගන්න උදව් කරන මේ සතාව උපකාර කරගෙන නගුලෙන් සීසාමින් මේ කුඹුර පස සකස් කරගන්නවා. දැන් පස සකස් කරගන්නකොට මේ පොළවේ තියෙනවා වල් වර්ග විවිධාකාර වල් තියෙනවා. සමහර වල් ගස් තියෙනවා ටිකක් ලොකු වල් ගස්, සමහරව පුංචි වල් ගස්. දැන් මේ හැම වල් ගහක්ම ගැලවෙන විදිහට තමයි නගුල මෙහෙයවන්නේ. ඒතකොට සමහර තැන්වල තියෙනවා නගුල උඩින් අල්ලන්න ඕනේ, සමහර තැන් තියෙනවා හොඳට යටට දාලා අල්ලන්න ඕනේ. ඒතකොට ඉස්සරහට සහ පස්සට කරමින් අර ඒ අතේ හුරුවත් එක්ක නගුලිස මෙහෙයවමින් ඉස්සරහට පස්සට කරමින් මේක නගුල මහ පොළොවට තද කරමින් ක්‍රමානුකූලව දැන් මේ පින්තූර රාමුවේ ඕගොල්ලෝට නැවත පේන විදිහට මේගොල්ලෝ මේ අපේ පාරම්පරික ගොවියෝ මහ පොළොව සරු කරනවා. මහ පොළොව සරු කරලා ඉවර වෙලා මේ සම්පූර්ණ පස පෙරලා ඉවර වෙලා ඊට පස්සේ පස පෝරු ගාලා ඔය කටයුතු ටික කරලා ඉවරලා තමයි බිත්තර විහි ඉන්නේ. ඉහළ තමයි ඊට පස්සේ ඒ බීජ වැල කරලා අස්වැන්න
හැදුනට පස්සේ අස්වැන්න නෙලාගෙන මුල්ම කොටස බුදුරජාණන් වහන්සේට පූජා කරලා සංඝයාට පූජා කරලා දේවදානියට පූජා කරලා ඔය ආදී වශයෙන් මේ සත්තුන්ට කුරුළු පාළුව වෙනම යවලා ඊට පස්සේ හරක්ට කන්න වෙනම කොටසක් වෙන් කරලා ඒ හරක්ට කන්න වෙන් කරන කොටසට මීපැණි වගේ බොහොම ප්‍රණීත ආහාර දාලා ඉවරලා ඒ සත්තුන්ටත් ඒ කුස පුරව ගන්න අවස්ථාව දීලා ඔය විදිහට පාරම්පරික කුෂිකර්මාන්තයේ මම දැන් ඒක කියන්නේ ගොත අද දේශනාවම උතෙන්ට ආවි. ඒ නිසා මම ඒක කියන්නේ නැහැ මේ වෙලාවේ. ඒ විදිහට අර හරිම එකිනෙකාට උපකාර කරගනිමින් එකිනෙකාට උදව් කරගනිමින් මහාම ගෞරවයකින් තමයි මේ පාරම්පරික කෘෂිකාර්මික ක්‍රමවේදය කළේ. ඒකද මේ මහ පොළව සරු කරනවා කියන එක මහ පොළවට අවම හානියක් සිද්ධ කරමින් අවම බරක් දීමින් තමයි කරදරයක් කරලා තමයි මේ මහ පොළව සරු කරලා ඉවර වෙලා තමන්ගේ බත සරි කරගත්තේ අපේ පාරම්පරික කෘෂිකාර්මික මිනිස්සු. ඉතින් මේ නගුලේ කතාව මම ඕගලන්ට අද කිව්වේ මේ භාරද්වාජ සූත්‍රයේ බුදුහාමුදුරුවෝ මේ වියගහ නගුල් හිස කෙවිට ඒ වගේම හීවැල මෙන්න මේවා උපමා කරලා තමයි බුදුහාමුදුරන්ගේ දේශනාව භාරද්වාජ බමුණට කසී භාරද්වාජ බමුණට දේශනා කරන්නේ. ඉතින් අර ඒ වචන පිළිබඳව ඒ නගුලෙන් හානවා කියන අවස්ථාව පිළිබඳ යම්කිසි අර්ථයක් විවරණයක් අපි දැනගෙන හිටියොත් ඒක අපිට උපකාර වෙනවා. ඇත්තටම මේ සූත්‍රයේ තියෙන ගැඹුර මනසේ වටහා ගන්න. මම හැමදාම විශ්වාස කරන කාරණාවක් තමයි අපිට මේ ධර්මයේ තෝරගන්න අපි කරන අපේ ජීවිතයේ අපේ ගාව තියෙන මොකක් හරි ජීවනෝපාය අපි සාමාන්‍යයෙන් ගොඩක් දෙනෙක් තමන්ගේ ජීවිතය රැකගන්න ධාර්මික ජීවනෝපායක නියැලෙනවනේ. ඒ ධාර්මික ජීවනෝපාය එයා අවංකව හරියට කරනවා නම් ඒ විෂය ගැන හරි අවබෝධයකින් එයා කරනවා නම් ඒ විෂය තුලින්ම එයාට උපමා උපමේය සංසන්දනය කරලා ගැඹුරු ධම්ම අවබෝධයකට යන්න පුළුවන්. බුදුහාමුදුරන්ගේ ධර්මයේ අනුශාසනා ක්‍රමවේදය ඒක. අද බොහෝ දෙනෙක් මේ ධර්මය නැට්ටෙන් අල්ලගෙන බොහෝ වරද්දගත තැනක් තියෙනවා. ඒ තමයි මේ දහම දත්තයක් විදිහට සාකච්ඡා කරන එක. ඒකට ඩේටා ටිකක් කියනවා. සූත්‍ර ටිකක් විතරක් අල්ලගෙන ඩේටා එකක් විතරක් කතා කරන තැනට. ඩේටා එක අපි කතා කරන්න ඕනේ. දත්තය අපි කතා කරන්න ඕනේ. හැබැයි දත්තයට එහා ගියපු හැඟීමක් අපිට අවබෝධ වෙන්න ඕනේ. අපිට හැඟීම අවබෝධ කරගන්න නම් පින්වතුනි අපිට එදිනදා ජීවිතය තුළ අපි කරන කියන වැඩපිළිවෙලත් එක්ක මේක තේරුම් ගන්නට මේ ධහමේ තියෙන ගැඹුර වටහා ගන්නට අපි උත්සාහවන්ත විය යුතුයි. එතකොට කරන කියන වැඩපිළිවෙල කිව්වහම බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ දුසිරිත අතහරින්න සුසිරිතේ යෙදෙන. කියන්නේ යහපත කියන තැන අනිවාර්යයෙන්ම අපේ පදනම විය යුතුයි. ඒ යහපත් පදනමක් සහිත කුඹුරට යහපත් පදනමක් සහිත පසට තියෙන බීජය හරි ඉක්මනට පැලවෙනවා. ඒ වගේ තමයි මේ සද්ධාව නැමැති බීජය. සද්ධාය තරති යෝගං. කාමෝග, භවෝග, ditthiyෝග, අවිද්‍යාවෝග කියන මේ සතර ඕගය තරණය වෙන්න නම් ඕගය තරණය වෙන්න සද්ධාව මුල් වෙන්නට ඕනේ. එතකොට සද්ධාවෙන් ඕගය තරණය වෙන්න නම් සද්ධා බීජය හරි කුඹුරක තැන්පත් වෙන්න ඕනේ. කියන්නේ ශාස්ත්‍රීක කුඹුරක. ශාස්ත්‍රීක කුඹුරක මේ සද්ධා බීජය පැලකලොත් ලැබෙන ඵල තමයි සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත් මඟ ඵල. එතකොට කුඹුර සරු කරගෙන සරු කුඹුරේ බීජය සද්ධා බීජය පැල කරගන්නට අපි මහන්සි වෙනවා නම් ඒකෙදි අපිට පැහැදිලිවම මේ සාකච්ඡාව අපි විවරණය කරලා ගත යුතුයි. ඉතින් මේ රූප රාමූල නැවත නැවතත් ඕගලන්ට පේන ආකාරයට මේ ගොවි මහත්තුරු කරන මේ ක්‍රියාකාරකම පිළිබඳ යම් කිසි අදහසක් ඔබට එන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. මට වැඩිය හොඳට ගොවි තැන ගැන දන්න මේ කුඹුරු හැානක ගැන දන්න වැඩිහිටි පරම්පරාව වැඩිහිටි විශාල පිරිසක් මේ වෙලාවෙත් මේ ධර්මය අහනවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඒගොල්ලන්ට මට මේක අමුතුවෙන් කියලා දෙන්න ඕනේ නෑ. මේ මම ඇත්තටම කුඹුරක බහැලා කුඹුරු හාපු මිනිස්සෙක් නෙමෙයි. මේ කතාව හරියට දැන් මම මේ කුඹුරක් හාන්න නැතුව මේ කුඹුර හාන එක ගැන කියන එක හරියට කලගෙඩි නැටුමට කලගෙඩි සොලවති නල වතුරෙන් සැනහෙන දරුවෝ වගේ කතාවක්. පයිප්ප වතුර නාන ගමන් කලගෙඩියෙන් නාන එකක් ගැන කියනවා වගේ එකක්. ඒ වගේ දැන් කුඹුරක් හාලා නැති අපි කුඹුරක් හාන එකක් ගැන කතා කරනවා. හැබැයි පින්වතුනි මේ කතාව කරනකොට මට දැනෙච්ච කතාවක් තියෙන. ඒක තමයි මේ ගොවි මහතුරුගේ මේ කුඹුරු හාන සංසිද්ධිය ගැන කතා කරනකොට සසරේ මමත් මේක කරලා ඇති කියන එක මට දැනෙන්න ගත්තා. මොකද මේ අපි මේ මහ පොළොවත් එක්ක ඉපදිලා මහ පොළොවටම පස්සේ වී ආපු මිනිසු කොට්ටාසයක් නේ අනමතග්ග සංයුක්තයේ තියෙන ඔය කතාව. අපි හැමෝම මේ සංසාරේ ඉපදෙමින් මැරෙමින් යන ගමනක ඉන්නේ. එතකොට ඒ අර්ථයෙන් ඔය මේ ගොවිතැන කරන්න පුළුවන් හැකියාව අපි හැමෝම ගාවම තියෙනවා. දැන් අද ඒකේ ක්‍රමවේද ඇඩ්වාන්ස් වෙලා තියෙනවා. තාක්ෂණයේ දියුණු වෙලා කියලා ඒක යම්කිසි අර වෙන තැනකට ගිහිල්ලා තියෙනවා. හැබැයි මේ අපිත් සංසාරේ ඕන තරම් මේ නගුල් වලින් හාලා ඇති. මේ හරක්ට දක්ක පුතා කිය අම්බරුව පද්ද ඕන තරම් මේ කුඹුරු හාලා ඇති. දැන් ඔය පෙරවිසු කඳ පිළිවෙල මතක් වෙන කාට හරි එහෙම ඉන්නවනම් සමහරට සසරේ ඕන තරම් කුඹුරු කරපු එක දැන් මතක් වෙන්න පුළුවන්.
ඉතින් ඒකයි අර දැන් මේ වගේ ක්‍රියාකාරකමක් අපි අද කරන්න ගියොත් අපිට ටික දවසක් කරනකොට අපි මේක අල්ල ගන්නවා කිසිම කතාවක් නැතුව අපිට මේක කරන්න පුළුවන් මේ කුඹුරක් හානවා කියන එක. දැන් මේ අත්දැකීම අපේ සසරේ තියෙන අත්දැකීමක් අපිට. මම ඒකයි මේ කතාව කියන්නේ. මොකද ලංකාව කියන්නේ කෘෂිකාර්මික රටක්. මේ බණහන බොහෝ දෙනෙක් සිංහල බෞද්ධ පිරිස. එතකොට ඒගොල්ලෝ ඉපදෙමින් මැරෙමින් නැවත ඉපදෙමින් මැරෙමින් මේ යන සසර ගමනේදී මේ එක නවාතැන්පලක් විතරයි අපි දැන් මේ ඉපදිලා ඉන්නේ. ඒ ඉපදිලා ඉන්න කාලවපසරිය තුල මේ ඉපදිලා ඉන්න කාල සීමාව තුල අපි මේ ජීවත් වෙන කාල සීමාව තුල අපි දැන් මේ විදිහට නගුල් වලින් හාන්න නැති එක හරි. අපි එහෙම කරන්නේ නැහැ තමයි. හැබැයි සසරේ අපි ඕන තරම් මේක කරලා ඇති. එතකොට දැන් මේ ගොවි මහත්මයා ඇත්තටම ගොවි මහත්තයා කියලා කියන්නේ මගේ තාත්තා. අපේ තාත්තගෙන් තමයි මම මේක අහගත්තේ. එයා තමයි මට මේක කියලා දුන්නේ. පොඩි හාමුදුරනේ මෙන්න මේ විදිහට තමයි අපි ඉස්සර කුඹුරක් හැවි කියලා. ඉතින් ඒ කතාව තාත්තා මට හොඳට විග්‍රහ කරලා දුන්නා. ඉතින් ඒ විග්‍රහයත් එක්ක තමයි මම ඇත්තටම මේ වෙලාවේ අපේ මාව මේ ලෝකෙට ජාතක කරන්න මුල් වෙච්ච අපේ තාත්තා තමයි මට මේ කතාව කිව්වේ මේ කොහොමද කුඹුරක් හාන්නේ කියන එක. එතකොට එතුමාගේ අත්දැකීමෙන් එතුමා මට කියලා දුන්නේ. කොහොම හරි මම ඕගලන්ට මේ කතාව දැන් කියන්නේ මේ අත්දැකීම මේ මහ පොළවත් එක ගනුදෙනු කිරීම කියන එක. ඔබගේ පුංචි දරුවන්ටත් මේ මඩ ටිකක් පාගන්න දෙන්න. කුඹුරට වසවිස ගහනවා තමයි. හැබැයි සමහර කුඹුරු තියෙනවා අපිට ටිකක් දරුවෙට ඇලකදොලට බහින්න දෙන්න කුඹුරකට බහින්න දෙන්න. මොකද මේ මහ පොළවේ සුවඳ මහ පොළවේ රසනේ දැනෙන්න කුඹුරකට පොඩ්ඩක් බහැලා තියෙන්න ඕනේ. ඒවෙම බැස්සහම තමයි ඇත්තටම මේ මහ පොළව සම්බන්ධව අපිට හැඟීමක් එන්නේ. අද අපි සෙරප්පු දෙකක් දාගෙන මේ මහ පොළවෙන් ටිකක් වෙන් වෙලා ඉන්නේ. සෙරප්පු දෙක දාගත්ත තැන ඉඳලම දැන් මටත් සෙරප්පු දෙකක් තියෙනවා අපිත් සෙරප්පු පාවිච්චි කරනවා. හැබැයි මේ සෙරප්පු දෙක කියන එක කකුලට දාගත්ත ගමන් අපි මේ මහ පොළවෙන් ඈත් වෙනවා. අපිට පුළුවන් නම් ඇත්තටම මහ පොළොවත් එක්ක මේ වෙන්නේ. එතකොට දැන් අපි සක්මන් කරනකොට අපි සෙරප්පු දාන්නේ නැහැ. අපි බිම ඇවිදිනකොට සක්මන් භාවනාවාදී භාවනාවක් කරනකොට අපි හොඳට වැලි ටික පෑගෙන ඇවිදිනවා. ඒ වගේ මේ වැලි ටික පෑගෙන අපේ දරුවන්ටත් අපි උදව් කරමු. මේ කුඹුරකට මඩකට බහැලා චුට්ටක් මේ අත්දැකීම ගන්න අපේ දරුවන්ට අවස්ථාවක් දෙමු. මහ පොළවේ සුවඳ දැනෙන කෙනාට මහ පොළව ගැන හැඟීමක් එන කෙනාට මහ පොළව කෙරෙහි ගෞරවයක් එනවා. මහී කාන්තාව කෙරෙහි. මම මේක ටිකක් තේරෙන්න පුංචි කතාවක් කියන්නම්. තථාගතයන් වහන්සේ පෙන්නනවානේ දසවස්තුක සම්මාදිට්ඨිය කියන තැන. දැන් දසවස්තුක සම්මාදිට්ඨිය කියන පදනම නැතුව ලෝකෝත්තර සම්මාදිට්ඨියට අපිට යන්න බෑනේ. දසවස්තුක සම්මාදිට්ඨිය කියන තැන දිනවා මවට පියාට ගරු කරන්න ඕනි කියන එක. මවට පියාට ගෞරවයක් මව ගැන පියා ගැන විශේෂ ගරුත්වයක් අපි ගාව තියෙන්න ඕනි කියන එක. ඒ හැඟීම අපි ගාව තියෙන්න ඕනි කියලා. අම්මට තාත්තට ගරු කරන්න පුළුවන් ළමයෙක්ට පුළුවන් වෙනවා මහ පොළොවට ගරු කරන්න. මහ පොළොවට ගරු කරන්න පුළුවන් වෙන කෙනාට පුළුවන් වෙනවා බුදු පියාණන් වහන්සේට ගරු කරන්න. බුදුරජාණන් වහන්සේට ගරු කරනකොට තමයි අපි බුදුහාමුදුරුවෝ කියපු ධර්මයේ තියෙන ගැඹුර ප්‍රායෝගිකව ප්‍රතිවේධ කරගන්න පුළුවන්කමක් අපිට ලැබෙන්නේ. හැබැයි අද මේ තාක්ෂණයත් එක්ක සෙල්ෆෝන් එකක් එක්ක එහෙම නැත්නම් කම්පියුටර් එකක් එක්ක එහෙම නැත්නම් ඉන්ටර්නෙට් එකත් එක්ක තනි වෙලා ඉන්න දරුවන්ට සමහර ලාවට මේ අත්දැකීම නෑ පින්වතුනි. ඒක නිසා මම වැඩිහිටි වන ඔබ සෑම සිළු දෙනාගෙන් ඉල්ලනවා දරුවන්ට තාක්ෂණික උපාංග ටිකක් දෙන්න. මොකද අද අධ්‍යාපන ක්‍රමය ඇතුලේ ඒක තියෙන්නේ පෙළ ළමයිට ඒ ටික කරගන්න. හැබැයි තමන්ගේ අම්මට තාත්තට ගරු කරන්න පුළුවන් මේ මහ පොළොවට ගරු කරන්න පුළුවන් මේ සබහාදහමට ගරු කරන්න පුළුවන් සංවේදී මනසක් පුංචි කාලේ ඉඳලා හදන්නට ඔබ උත්සාහයක් දරන්න. ඒකට යම්කිසි වැඩපිළිවෙලක් අපිට තිබිය යුතුයි වැඩිහිටියෝ විදිහට. ස්වාමින් වහන්සේලා විදිහට අපිට ඒකට අපි ඒක පිළිබඳව කතා කළ යුතුයි. ඒ වගේම තමයි වැඩිහිටියෝ විදිහට අපි ඒක පිළිබඳව සවිඥානික විය යුතුයි. ඒ වගේම තමයි මේ කතාහන දරුවොත් මේ කතාහන තරුණ පිරිසක් ඉන්නවා නම් ඒ ඇත්තෝ මේ හාමුදුරුවෝ මොකද්ද මේ කියන්නේ කියන එක පොඩ්ඩක් විමසන්න කියන අර්ථය මම මතු කරනවා මේ වෙලාවේ. මොකද මේ පදනම තුල තමයි ඇත්තටම මේ පදනම තුල තමයි අපිට සබහාදහම පිළිබඳව අදහසක් හැඟීමක් සහකම්පනයක් කියන එක ගොඩ නැගෙනකොට ඒ ඔස්සේ මේ සංසාරයේ ඇත්ත මොකක්ද කියන ධර්මය තේරුම් ගන්න. හෙවත් ආර්ය ධර්මයේ ගැඹුර වටහා ගන්න මනාවට පරිසරයක් සැකසෙනවා. ඒකයි සුනීතල සෝපාකල නිවන් දැක්කේ මේ ශාසනේ. වගේම තමයි සාරිපුත්ත මොග්ගල්ලාන නිවන් දැක්කේ. ඒ පිරිස මේ පරිසරයත් එක්ක සබහාදහමත් එක්ක අම්මට තාත්තට ගරු කරගෙන හැමෝමත් එක්කම සහයෝගයෙන් ජීවත් වෙච්ච ඒ වගේම ගරුගුණ මානසිකත්වයකින් හිටපු පිරිසක් තමයි ඒ පිරිස. ඉතින් ඒ අතර කෙනෙක් එතකොට කියන්න පුළුවන් ඉතින් අපේ හාමුදුරනේ අඟුලිමාල මිනි මරන්නේ හිටියේ එයා කොහොමද නිවන් දැක්කේ එහෙම කියලා. එතකොට හොඳට තෝරගන්න අඟුලිමාලගේ කතා ප්‍රවෘත්තිය. අඟුලිමාල මිනි මරුවෙක් වෙන්න කලින් එයාගේ නම අහිංසක. එයා තමන්ගේ අම්මට ගරු කළා තාත්තට ගරු කළා ඉතාම ඉහළ ගරුත්වයක් තිබ්බ තමන්ගේ ගුරුවරයාගේ වචනය දේව වාක්‍යයක් වගේ ඇදහැව්වා. පුදුමාකාර අවංකකමක් තමන්ගේ ගුරුවරයාට තිබ්බා. ඒ අවංකකම ගරුගුණය නිසාම තමයි ගුරුවරයාගේ වැරදි යොමු කිරීම මැත්තේ මිනි මරුවෙක් දක්වා ගියේ. හැබැයි බුදුහාමුදුරුවෝ සම්මුඛ වෙලා එක වචනේ අහනකොට අඟුලිමාල නතර වෙනවා.
ඉතින් ඒකයි ඒ සහකම්පනය, ඒ සංවේදීතාවය නැති වෙන්න දෙන්න එපා පින්වතුනි. මේ දේශනාවල අපි හැමදාම කියන්න හදන කාරණාවක් තියෙනවා. අද ගොඩක් දෙනෙක් මාත් එක්ක කියන කතාවක් තමයි හාමුදුරනේ ඔබ වහන්සේ ගැඹුරු ධර්මයේ කියන්නේ නැහනේ. ඔබ වහන්සේ අපි ඉල්ලන ගැඹුර කියන්නේ නැහනේ. මං කියනවා ඕගොල්ලෝ හොයන ගැඹුර මම කියනවා. හැබැයි ඕගොල්ලන්ට මේ කියන එක ඇහෙන්නේ නැහැ. ඇයි ඇහෙන්නේ නැත්තේ? ඕගොල්ලන්ට මේකේ අනුපූර කතාව ඕගොල්ලෝ හොයන්නේ නැහැ. ඕගොල්ලෝ හොයන්නේ ඉක්මනට නිවන් දකින්න ක්‍රමයක්. ඕගොල්ලෝ හොයන්නේ ෂෝට් ටර්ම් නිවනක්. ඒ නිසාම ඕගොල්ලෝ මේ ධර්මයේ වරද්දගෙන ඉන්නේ කියලා. එහෙම කවුවහම සමහරව අපිත් එක්ක සමහරලාට එහෙම කතා කළාම සමහරව ඒක පිළිගන්නවා. සමහරව අපිත් එක්ක අප්‍රසාදයටපත් වෙන වෙලාවලුත් මම දැකලා තියෙන නිසා මම ගොඩක් පහුගිය කාලේ තීරණය කළා ඕනෙවටදී මේ කතාව කියන්න යන්නේ නැහැ. තේරෙන කෙනෙක්ට තේරුම් ගන්න මට පුළුවන් උපරිමෙන් මම මේ කාරණාව විග්‍රහ කරනවා. මේක විග්‍රහ කරන්නේ මේ කාරණාව මේ විදිහට කියන්නේ ඔබ අවංකව ධර්මයක් විමර්ශනය කරනවා නම් හොඳට මතක තියාගන්න අපි මේ ගනුදෙනු කරන්නේ ශාස්ත්‍රූන් වහන්සේගේ ධර්මයත් එක්ක. ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ දහමත් එක්කයි අපි මේ ගනුදෙනු කරන්නේ. මේකත් එක්ක අපිට ඕන විදිහට සෙල්ලම් කරන්න බෑ. මේ ධර්මය හරියට තේරුම් ගන්න නම් අපි ප්‍රායෝගික මිනිසෙක් විදිහට මේ දහමත් එක්ක ගනුදෙනු කරන්න ඕනේ. ඒකෙදි හදාගත්ත මනෝ සංකල්ප රෝගයක මනෝරාජ්‍යයක ඉඳගෙන මේ දහමත් එක්ක ගනුදෙනු කරන්න බෑ. අද මේ දුවන මේ රේස් එක තුල මිනිස්සු හැමෝම ඉන්නේ තේරෙන භාෂාවෙන් කිව්වොත් virtual world එක. ඒ කියන්නේ හැමතිස්සම තමන් හිතින් හදාගත්ත මනෝලෝකයක ඉන්නේ. ඒ මනෝලෝකයෙන් පහළට බහැලා මේ මහ පොළොවට බහින්න ඕන. අපි ඒකට කියනවා මේ මහ පොළොවේ උණුහුම දැනගන්නවා කියලා. downs to earth තේරෙන භාෂාවෙන් ඕගොල්ලන්ට කිව්වොත්. මේ මහ පොළොවේ පය ගහපු මිනිහෙක් වෙන්න ඕනේ. මහ පොළොවේ පය ගහනකොට මේ මඩ මේ කාෂ්ඨක පොළොවේ ස්වභාවය අපිට දැනෙනවා නම් ඒ දැනීම තුලම තමයි පින්වතුනි අපිට මේ අදහස මේ හැඟීම මේ ශාසනය උගන්වන ගැඹුර ප්‍රතිවේද කරගන්නට හැකියාවක් ලැබෙන්නේ. ඒක නිසා මහ පොළොවේ ජීවත් වෙන මිනිසෙක් වෙලා මේක තෝරගත්තොත් උඩින් යන කෙනෙක් වෙලා නෙමෙයි. හැමදාම කියනවා බුදුහාමුදුරුවෝ කියනවානේ සාරිපුත්ත මහරහතන් වහන්සේවත් උපමා කළේ වගේම ශ්‍රාවකයන් වහන්සේලාට ශ්‍රාවකයෙක් වෙනවා නම් පයපිස්නා පාපිස්සක් වෙන්න කියලා. පයපිස්නා පාපිස්සක් කියන්නේ පාපිස්ස ස්වභාවය තමයි ඕන කෙනෙක්ට ඕන කෙනෙක්ට තමන්ගේ කකුල් පිය දාලා යන්න දෙනවා. එතකොට ඒ වගේ තමයි අපිට පයපිස්නා පාපිස්සක් වෙනවා නම් අපි අපේ හදවත පැත්තෙන් අපිට පුළුවන් වෙන්න ඕනේ මේ හැම දෙයක්ම දරා ගන්න සමසිතින්. එසේ දරා ගන්න පුළුවන් හැකියාවක් දිනු කරන තමයි මේ ධර්මය අපිට උගන්වන්නේ. සමසිතින් දරන්න. සමමෙතකින් යුක්තව මේක සම උපේක්ෂාවකින් මේක දරා ගන්න. මෙන්න මේ සමතුලිත මානසිකත්වය ඇති කර ගන්න නම් බුදුහාමුදුරුවෝ දීපු මේ ශ්‍රාවකයන් වහන්සේලාගේ ගුණ ඔයගොල්ලෝ අහලා තියෙනවා සිරිමත් බඹසිර සෙයි පහ පිසිනා. මොකද්ද මේ කියන්නේ? ඒ මහා ශ්‍රාවකයන් වහන්සේලා පාපිස්සක් වගේ කියලා කියනවා. සිරිමත් බඹසිර සෙයිපා පිසිනා සැරියුත් මහමුගලන් පිළිවෙලිනා පිළිවෙත් සරුමහා සංගගන සොබනා මුදුනත් බැඳ නමදින් බැති පෙමිනා. උන්වහන්සේලාගේ ඉවසීම, ඒ උන්වහන්සේලාගේ තිබිච්ච මහා ඒ සමතුලිත මානසිකත්වය, ඒ දරා ගැනීමේ හැකියාව, ඒ ඉවසීම දස පාරමිතාවම මුල් කරගෙන ඒ ගුණධර්මයන් එක්කයි උන්වහන්සේලා ජීවත් වුනේ. ඉතින් එතකොට උන්වහන්සේලාව නම් අපිත් අනුගමනය කරන අපිට සිද්ධ වෙනවා මේ ගුණධර්ම ටික අපේ පැත්තේ දියුණු කරගන්න. එතකොට පයපිස්නා පාපිස්සක් වගේ වෙන්න ඕනේ. හැබැයි මේ ධර්මය අපි වරද්දලා අල්ලගත්තොත් එහෙම පයපිස්නා පාපිස්සක් වෙන එක කෙසේ වෙතත් අපේ පාපිස්ස ඇලඩින්ගේ පාපිස්ස වෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඇලඩින්ගේ අර පැදුර පාපිස්ස. ඕකේ නැගපුවම ඇලඩින් අහසර නැගලා යන්නේ. ධර්මය වරද්දලා අල්ලගත්තොත් ධර්මයේ වැරදි කොනෙන් අල්ලගත්තොත් එහෙම අපිට එනවා ධම්ම උද්දච්චය කියන එක. ඔක දේශනාවේ ලස්සනට විග්‍රහ කරලා තිනවා. ධර්මයෙන් මාන්නයටපත් වුනහම ධම්ම උද්දච්චයටපත් වෙනවා කියලා. ධම්ම උද්දච්චයටපත් වුනොත් එහෙම එතනින් එහාට වෙන්නේ පින්වතුනි අර පයපිස්නා පාපිස්ස නෙමෙයි. අරක හර මම මේ උපමාවක් කියන්නේ ඇලඩින්ගේ පාපිස්ස වගේ. දැන් කියලා තියෙන්නේ පයපිස්නා පාපිස්සක් වෙන්න. හැබැයි පයපිස්නා පාපිස්සක් වෙන්න කියපු ධර්මයේ මල්ලගෙන දැන් ආයි මාන්නයටපත් වෙනවා. ධම්ම උද්දච්චයට. එතෙන්ටපත් නොවෙන්න අපි ඊටාම පරිස්සමෙන් ධර්මයේ විමර්ශනය කළ යුතුයි. එතකොට මම මේ කියාගෙන යන කාරණාව නැවත මම කියනවා මේ ශාසනයේ අනුපූර්ව ශික්ෂාව අනුපූර්ව ප්‍රතිපදාව මුල් කරගෙන යන්නේ. ඒ ගමනේදී අපි බොහොම පරිස්සම් වෙන්න ඕනේ. අපි නිරන්තර ධර්මයේ සාකච්ඡා කරන්න ඕනේ. සූත්‍ර විනය අභිධර්මයේ තියෙන ගැඹුර අපි හොයන්න ඕනේ. ඒක හොයනකොට දත්තයකට සීමා නොවි මේ හැම සූත්‍රයකම තියෙන අදහස හරියට වටහා ගන්න නම් අපි ඒ කතාව හරියට විවරණය කරගන්න ඕනේ. එතකොට දැන් කසීභාරද්වාජ සූත්‍රය විවරණය කරගන්නයි අපි දැන් මේ උත්සාහවන්ත වෙන්නේ. මේකට උත්සාහවන්ත වෙන වෙලාවේදී මේ කසීභාරද්වාජ සූත්‍රයේ තියෙන ගැඹුර සාකච්ඡා කරන්න යන වෙලාවේදී මම මේ දැන් කුඹුරක් හාන කතාව නැත්තම් මේ කුඹුරක් මඩ කරන කතාව චුට්ටක් කිව්වා. පස පෙරලන කතාව. ඒකේ මම කිව්වා වචන කිහිපයක්. ඒ තමයි නගුල බැඳලා තියෙන හීවැල සමාවෙන්න. වියගහ නගුල මේ බැඳලා තියෙන වියගහෙන් තමයි නගුල අල්ලගෙන ඉන්නේ. වියගහ ඊට පස්සේ නගුල, නගුල් හිස,
අතේ තියෙන කෙවිට, ගොවියාගේ අතේ තියෙන කෙවිට, ඒ වගේම තමයි පොළවේ නගුල යන පාර අපි ඒකට කියනවා හීවැල කියලා. දැන් අපි චුට්ටක් බලමු බුදුරජාණන් වහන්සේ මේ කතාව කියපු කුද්දක නිකාය සුත්ත නිපාතයේ කසීභාරද්වාජ සූත්‍රයේ 23 වෙනි පිටුව තථාගතයන් වහන්සේ පෙන්නනවා එක් කාලයකදී භාග්‍යවතුන් වහන්සේ මගධ දනව්හේ දක්ඛිනාගිරි විහාරයේ එකනාලා නම් බමුණු ගමේ වැඩ වසනසේක. එකල්හි කසීභාරද්වාජ නම් බමුණු විසින් වබ් දවස්හි 500ක් පමණ නගුල් යොදවන ලද වෙයි. එකල්හි භාග්‍යවතුන් වහන්සේ පෙරවරුවේ හැඳ පෙරවරුවේ පාසිවුරුගෙන කසීභාරද්වාජ බ්‍රාහ්මණයාගේ කර්මාන්තස්ථානය කරා වැඩිසේක. දැන් එදා කසීභාරද්වාජගේ කර්මාන්තස්ථානය කරා. ඒ කියන්නේ එයාගේ ජීවිකාව වුණේ ගොවිතැන. මේ ගොවිතැන් කර කර හිටපු තැනට යන එක මේ පෙළදහම කියන්නේ කර්මාන්තස්ථානයට ගියා කියලා. දැන් අද බුදුහාමුදුරුවෝ හිටියා නම් සමහරලාට අපි කර්මාන්ත කරන තැනට එන්න පුළුවන් බුදුහාමුදුරුවෝ. ඉතින් අද අපිට අපේ අවසනාවට ජීවමාන බුදුහාමුදුරුවෝ අපිත් එක්ක නැහැ. හැබැයි උන්වහන්සේගේ ධර්ම රත්නය කිසිම අඩුවක් පාඩුවකින් තොරව අපි අතර වැඩ ඉන්නවා. ඉතින් ඒ ධර්ම කාය තුලින් බුදුහාමුදුරුවන්ව හරියට තේරුම් ගන්න අපි මහන්සි වෙන්න ඕනේ. ඉතින් ඒ අර්ථයෙන් අපි මේ සූත්‍රයේ දැන් ගැඹුරට විග්‍රහ කරගෙන යමු. එකල්හි භාග්‍යවතුන් වහන්සේ පෙරවරුවේ හැඳ පාසිවුරුගෙන කසීභාරද්වාජ බ්‍රාහ්මණයාගේ කර්මාන්තස්ථානය කරා වැඩිසේක. එසමෙහි කසීභාරද්වාජ බ්‍රාහ්මණයාගේ බත් පිරිවිසීම ඇත. ඉක්බිති භාග්‍යවතුන් වහන්සේ බිඳ හිඳුනයා තැන් කරා වැඩිසේක. වැඩ එකත් පසක සිටිසේක. කසීභාරද්වාජ බමුණා පිඬු පිනිස වැඩ සිටි භාග්‍යවතුන් වහන්සේ දිටි දැක භාග්‍යවතුන් වහන්සේට තෙලබස් කීය. මහණ මම සීසා වපුරමි. දැන් මොකද්ද මෙතන වෙන්නේ? කසීභාරද්වාජ බමුණා ආහාර ගන්න ලං වෙනකොට බුදුහාමුදුරුවෝ මෙතෙන්ට එනවා. දැන් උදේ ආහාරය ගන්න ලං වෙනකොට තථාගතයන් වහන්සේ මෙතෙන්ට එනවා. ආවට පස්සේ මොකද වුනේ? බමුණ කල්පනා කරනවා මේ මොකද මේ මහාන බමුණෙක් ඇවිල්ලා මෙතෙන්ට දැන් මෙන්න මේ විදිහට ආමන්ත්‍රණය කරනවා කියලා ඔන්න කියනවා කතාවක්. මහාන මම සීසාමි. මහාන මම සීසානෝ වපුරමි. මම බීජ වපුරනවා. සීසා වපුට වළඳ කෙරෙමි. පොළව හදලා පොළව සීසාල ඉවර වෙලා ඊට පස්සේ බීජ වපුරල ඉවරලා ඒ ගන්න අස්වැන්න තමයි අපි මේ වළඳන්නේ. අපි කෑම කන්නේ. මහාන තෝයිත් සීසා වපුර සීසා වපුට වළඳව. ඔය පිණ්ඩපාත පාත්‍රයක් අතට අරගෙන හිඟා කකා යන්න එපා. ඔයත් ගෙදර ගිහිල්ලා කෙලිම කෙනෙක් තෝත් ගිහිල්ලා ඔයත් ගිහිල්ලා සීසාන්න වපුරන්න වපුරලා කන්න කියලා කියනවා. වපුටා වළඳවයි. බමුණ බුදුහාමුදුරුවෝ උත්තර දෙනවා බමුණ මමත් සීසාමි. ඔන්න කසීභාරද්වාජ ටිකක් දැන් කන්ෆියුස් වෙනවා. මොකක්ද ඒ කිව්වේ? මමත් සීසාමි බිජුවට වපුරමි සීසා වපුට වළඳ කෙරෙමි. කසීභාරද්වාජ පොඩ්ඩක් වික්ෂිප්ත වෙනවා මේ කියපු කතාවත් එක්ක. මොකක්ද ඒ කියන්නේ? සීසාමි බිජුවට වපුරනවලු සීසා වපුට වළඳ කරනවලු. දැන් මේ පාත්‍රයක් අතින් අරන් ඉන්න ශ්‍රමණයන් වහන්සේ තමයි මේ කතාව කියන්නේ. දැන් බමුණ කල්පනා කරනවා මේ කියපු එකේ ගැළපීමක් නැහැ. දැන් අපි දන්නේ අපි තේරුම් අරන් ඉන්නේ අපි දන්නේ බමුණ කල්පනා කරනවා දැන් අපි සීසානවා ගැන මේ මහ පොළව ශාස්ත්‍රීය කරන එක සීසාන එක. ඊට පස්සේ බීජ වී ආදී බීජ වර්ග වපුරලා ඉවර වෙලා ඒකෙන් අස්වැන්න අරන් ආහාරයට ගන්නවා කියන එක. හැබැයි දැන් බුදුහාමුදුරුවෝ කියනවා මමත් සීසානවා මමත් බීජ වපුරනවා මමත් වපුරලා වළඳනවා. එහෙම kuhama බවත් ගෞතමයන්ගේ විය මේ මොකද්ද ඔබ වහන්සේ කියන්නේ? ඔබ වහන්සේ මොනවද මේ කියන්නේ කියලා පෙරලා ඇහුවාම බුදුහාමුදුරුවෝ පෙන්නනවා මෙන්න මෙහෙම. අපි බවත් ගෞතමයන්ගේ වියගස වේවයි නගුල් වේවයි හීවල් වේවයි කෙවිට වේවයි ගෙරිසරක් වේවයි නොදක්නම්හ. දැන් බුදුහාමුදුරුවෝ මේ කියපු කතාවට කසීභාරද්වාජ අනිත් පැත්තට වික්ෂිප්ත වෙලා අහනවා ඔබ වහන්සේගේ මොකද්ද වියගහ? මොකද්ද ඔබ වහන්සේගේ නගුල? මොකද්ද ඔබ වහන්සේගේ හීවැල? මොකද්ද ඔබ වහන්සේගේ කෙවිට? මොකද්ද ඔබ වහන්සේගේ ගෙරිසර? කෝ හරක් ඔබ වහන්සේගේ වේවයි නොදක්නම්හ. එතකොදුවත් බවත් ගෞතමයෝ මෙසේ කියයි. දැන් මෙහෙම කිව්වහම කසීභාරද්වාජ බමුණ අර විදියට කිව්වහම බුදුරජාණන් වහන්සේ අනිත් පැත්තට කියනවා මමද බමුණ සීසාමි. මමත් සීසානව බමුණ වපුරමි සීසා වපුට වළඳෙමි. ඉක්බිති භාරද්වාජ බමුණු භාග්‍යවතුන් වහන්සේට ගාථාවෙන් මෙසේ කීය. කෘෂිකර්මෙහි ප්‍රතිඥා කරව තොපගේ කෘෂි භාණ්ඩ නොදකුම්හ. යම් පරිද්දෙන් තොපගේ කෘෂි භාණ්ඩ දනුමෝනම් එපරිද්දෙන් පුලූස්නාලද තෙපි අපට කෘෂි භාණ්ඩ කියවයි.
කෘෂිකර්මය ගැන ප්‍රතිඥා කරන ඔබ වහන්සේත් දැන් සීසානවලු, ඔබ වහන්සේත් වපුරනවලු, ඔබ වහන්සේත් වපුරලා ආහාර වළඳනවලු. කිසිම කෘෂිකාර්මික උපකරණයක් නැතුව ඔබ වහන්සේත් මේක වපුරන කතාවක් කියනවා, ආහාර අස්වැන්න නෙලන කතාවක් කියනවා, ඒක වළඳන කතාවක් කියනවා. ඔබ වහන්සේගේ කෘෂි භාණ්ඩ මොනවද? මොනවද ඔබ වහන්සේ පාවිච්චි කරන කෘෂි භාණ්ඩ කියලා ඇහුවාම බුදුහාමුදුරුවෝ උත්තර දෙනවා, මාගේ ශ්‍රද්ධාව බිජුවට වෙයි. තථාගතයන් වහන්සේ පෙන්නනවා සද්ධාව, තමන් වහන්සේ පෙන්නනවා සද්ධාව බීජයයි. සද්ධා බීජං තපෝ උට්ටි. ඊට පස්සේ කියනවා තපස වැසි දහර වෙයි. තපස මොකද්ද තපස කියලා කියන්නේ? තාපසය තපස කියන්නේ. තපස කියන කාරණාව අපි තෝරගන්න ඕනේ. මෙතන විග්‍රහ කරගන්න. තපස කියන්නේ ඉවසීම මුල් කරගත්ත වැඩපිළිවෙල. දරා ගැනීමේ හැකියාව. මේ මහා ගුණය තාපස ගුණය, තපස කියන හැකියාව, සමතුලිත භාවය, මධ්‍යස්ථ භාවය, දරා ගැනීමේ හැකියාව, මේ මෙත්තාව, කරුණාව, මුදිතාව, උපේක්ෂා කියන චිත්ත විමුක්තිය මුල් කරගත්ත මේ මහා ගුණය මුල් කරගත්ත වැඩපිළිවෙල. තපස වැසි දහර වෙයි, ප්‍රඥාව වියහා නගුල් වෙයි. මොකද්ද මේ කියන්නේ? ප්‍රඥාව වියහා නගුල වෙයි. අර හරක් දෙන්න බැඳලා තියෙන වියගහ සහ නගුල වෙනවලු ප්‍රඥාව. ඊළඟට කියනවා හිරිය කියන්නේ ලැජ්ජාව කියන එක. පවට තියෙන ලැජ්ජාව. හිරිය නගුලිස් වෙයි. චිත්තය විරහන් වෙයි. ස්මෘතිය මාගේ හීවැලහා කෙවිට වෙයි. දැන් මෙතන හොඳට බලන්න චිත්තය කියලා කියනවා මෙතන. තමන්ගේ හිත පෙන්නනවා විරහන වගේ කියලා. අර ගොන්නු දෙන්නව හිර කරලා බැඳලා තියෙන රැහන, විරහන. ඊට පස්සේ කියනවා ස්මෘතිය, සතිමත් බව. සතිය කියන ඉන්ද්‍රිය, සතිය කියන එක මාගේ හීවැලයි කෙවිටයි කියනවා. කෙවිට එක කෙවිට අතේ තියෙන අනික හීවැල කියන්නේ බිම ඇඳෙන එක. ඒතර දැන් මෙතන බලන්න මේ නගුලෙන් කරන කාර්යභාරය උපමා කරලා ඒ කෘෂි උපකරණ ටික උපමා කරලා බුදුහාමුදුරුවෝ සද්ධාව බීජයට උපමා කරනවා, තපස වැසිදහරයට උපමා කරනවා, ප්‍රඥාව වියහා නගුලට උපමා කරනවා, හිරිය ඒ කියන්නේ ලැජ්ජාව කියන එක නගුලිසට ඒ කියන්නේ නගුල අල්ල ගන්න කොටස ඒකට උපමා කරනවා, චිත්තය විරහන් වෙයි, ස්මෘතිය මාගේ හේවැලහා කෙවිට වෙයි කියලා තථාගතයන් වහන්සේ මෙතන විග්‍රහ කරනවා. දැන් අපි මේක විස්තර විග්‍රහ කරගමු. දැන් අපි ඔය සද්ධා බීජය කියන එක චුට්ටක් තියමු පැත්තකින්. අපි මුලින්ම ගමු මේ තපස, ප්‍රඥාව, ඊට පස්සේ හිරිය, චිත්තය, ස්මෘතිය. මෙතන වචන හතරක් තියෙනවා. තාපස ගුණය, තපස කියන ගුණය, ප්‍රඥාව කියන ගුණය, ඒ වගේම තමයි හිරිය, ලැජ්ජාව කියන ගුණය, චිත්තය, සිත, චිත්තේ යෙදීම. මොකටද චිත්තේ යෙදෙන්න ඕනේ? ශාසනය අනුලෝමිකව නම් නිවන පිණිස සිත යෙදවීම කියන එකයි මේ කියන්නේ. ඊට පස්සේ ස්මෘතිය, සතිය කියන කාරණාව. ඒකායන වයම් භික්කවේ මග්ගෝ, සතර සතිපට්ඨාන භාවනාව, සතිමත් භාවනාව, සතිය කියන කාරණාව. මේ සමස්තය උන්වහන්සේ උපමා කරනවා මේ කෘෂි උපකරණ ටිකට. දැන් බලන්න පින්වතුනි, මේක හොඳට මේ කාරණාව බුදුහාමුදුරුවෝ හරියම පැහැදිලි අර්ථ විවරණයක් කරනවා. තථාගතයන් වහන්සේ මේ උපමා ටික පෙන්නලා මේ ප්‍රතිපදාව මොන වගේද කියන එක. ශාසනයේ උගන්වන අනුපූර්ව ශික්ෂාව, අනුපූර්ව ප්‍රතිපදාව මොන වගේද කියන එක ඊටාම උත්කෘෂ්ඨ විවරණයක් කරනවා මේ ගොවිතැන උපමා කරලා. ගොවිතැන තුලින් ඒ කියන්නේ මේ මහ පොළව සරු කරලා ඉවර වෙලා මහ පොළවේ බීජ හිටවල අස්වැන්න නෙලා ගන්න මේ ගොවි කර්මාන්තය උපමා කරලා ඒකේ තියෙන උපකරණ ටික උපමා කරලා බුදුහාමුදුරුවෝ දහමක් දේශනා කරනවා. දැන් මේ දහම කසී භාරද්වාජගේ අත්දැකීමක් දැන් ගොවිතැනනේ. කසී භාරද්වාජට මේ දහම තේරෙන්න ගන්න. දැන් අද මේ ත්‍රිපිටකය කියලා අපි කියවන්නේ මේකේ සාරාංශය. මේකේ එසෙන්ස් එක. දැන් මේක පසු කාලීන යුගයන් වල බුද්ධඝෝෂ මහහිමිපාණන් වහන්සේ සහ ඊට පෙර අපේ හිටපු සීහල තෙරුන් වහන්සේලා ලියපු සීහල අට කතා, කුරුන්දි අට කතා, පච්චරි අටුවා කතා ආදී වශයෙන් මේ සීහල අට කතාවෙන් ලියවිච්ච කාරණා සීහලේ ලියවිච්ච එක පසු කාලිනව පාලියට පරිවර්තනය වෙලා අද අපි මේ පාලි පරිවර්තනය සිංහල පරිවර්තන සහ පාලිය තමයි අද අපි කියවන්නේ බුද්ධඝෝෂ තෙරුන් වහන්සේගේ අට කතාව. ඒකට මේ අට කතාව කියනකොට මේක තව විග්‍රහ කර ඉතාම තීව්‍රව විග්‍රහ කරපු විග්‍රහයක් අට කතාව ඇතුලේ තියෙනවා. අටුවාවට එනකොට සහ ටීකාවට එනකොට තව මේක විග්‍රහ තියෙනවා. හැබැයි දැන් මම මේ සූත්‍රය මේ වෙලාවේ අරගෙන ඔය ඇත්තොත් එක අටුවාවක් වගේ මේක විග්‍රහ කරන්නයි මේ උත්සාහවන්ත වෙන්නේ. ඒකෙදි අපි අපේ අත්දැකීමත් එක්ක මේක සාකච්ඡා කරමු.
ඇයි අපි අත්දැකීමත් එක්ක මේක කතා කරන්න ඕනේ. මේ කුෂිකර්මාන්තය කියන එක මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අපේ ජානවල තියෙන එකක්, අපේ ඇඟේ තියෙන එකක් ඒක. දැන් මේක පොඩ්ඩක් මං කියන්නේ කුෂිකර්මාන්තය කරන්න යන්න කියන එක නෙමෙයි. කුෂිකර්මාන්තය කියන එක ඇතුලේ අපිට මේ අදහස ගන්න පුළුවන්. දැන් මේ කියපු අර්ථ ටික අපිට මතු කරගන්න පුළුවන් නම් ඇත්තටම අපේ ප්‍රතිපදාව අපිට තීව්‍ර කරගන්න පුළුවන්. අපේ ප්‍රතිපදාවේ තියෙන අඩුපාඩු ටික හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මේ නිවන් මඟ විවරණය කරගන්න යන ගමන සම්බන්ධව අපිට තව ව්‍යවෘත සාකච්ඡාවක් මතු කරගන්න පුළුවන් වෙනවා. දැන් ඇයි මම මේක මෙහෙම කියන්නේ? මම ඉස්සෙල්ලා ඕගලන්ට කිව්වා මතකද දන්නේ මේ අර නගුලෙන් හානකොට, ඒ කියන්නේ නගුල කියන උපකරණය පාවිච්චි කරනකොට ඒ නගුල පාවිච්චි කරනකොට ඒකේ තියෙනවා යම්කිසි වැඩපිළිවෙලක්. ඒකෙත් මම කිව්වා නගුල ඕනෑවට වැඩිය තද කරන්නේත් නැහැ, ඕනට වැඩිය බුරුල් කරන්නේත් නැහැ. අවශ්‍ය තැනදී අවශ්‍ය විදිහට තද කරලා අවශ්‍ය තැනදී බුරුල් කරන්න. ඒ කියන්නේ ඒ තද කිරීම සහ බුරුල් කිරීම නගුල මෙහෙයවීම කියන කාරණාව හොඳ සංයමයකින් කෙරෙන්න ඕනේ වැඩක්. ඒ වගේම තමයි හරක් දෙන්න දක්වන එක, ගෙරිසර දක්වන එක, දිශානතිය කියන එක. හරක් දෙන්නව අපිට ඕනේ දිශානතියට අපි අරයි යන්න පුළුවන් වෙනෝනේ කෙවිටෙන් දක්ක. කෙවිටෙන් තමයි මේ වැඩේ කරන්නේ. ඒ වගේම තමයි කෙවිටෙන් දක්වලා හරක් දෙන්නව ඇදගෙන යනකොට, හරක් දෙන්න ඇදගෙන යනකොට අර නගුලෙන් හීවලක් ඇඳෙනවා. මහ පොළවේ හීවැල ඇඳෙනවා. හීවැල ඇඳෙනවා කියන්නේ අර නගුල යන පාර. නගුල ගමන් කරන ඒ මාර්ගය, නගුල ගමන් කරන පාර ඒ හීවැල ඇඳෙනවා මේ කුඹුරේ. ඒ වගේම තමයි දැන් මේ නගුලෙන් මේ විදිහට හාගෙන යනකොට මේ මහ පොළවේ තියෙන වල්ගස් ටික ඉදිරි එනවා උඩට. මේ වල්ගස් ටික ඉදිරියෙන් පටන් ගන්නවා. එතකොට දැන් මේ කතාව අපි චුට්ටක් කල්පනා කළොත් මේ බුදුහාමුදුරුවෝ කියපු කතාව කොච්චර විවරණය කරගන්න පුළුවන්ද කියන එක අපිට අපේ පැත්තෙන්. අපි මේකේ උපමාව අපි මේ කුඹුරට උපමා කරමුකෝ අපිව. මේ සත්ව පුද්ගල ද්‍රව්‍ය වස්තු කියන ක්‍රියාවලියට හිර වෙලා ඉන්න. තණ්හාවට දාස වෙලා අවිද්‍යාව කියන අකුසල මූලයේම මුල් කරගෙන සසරට හිර වෙලා ඉන්න අපි වගේ තමයි මේ කුඹුර. දැන් මේ අපේ කුඹුර අපි බොහෝ දෙනෙක්ට අපිට හිතෙන්නේ අපේ කුඹුර හරි ශාස්ත්‍රීයයි කියලා. හැබැයි ඇත්තටම බැලුවොත් අපි ඇත්තටම නිවීම අරමුණු කරගෙන අපි දිහා බැලුවොත් අපිට පේන්න ගන්නවා අපේ කුඹුර ශාස්ත්‍රීය නෑ, අපේ කුඹුර මාර බොල් කියලා. ඔක තේරෙන පුංචි කතාවක් කියන්නම්. දවසක් එක්තරා මිනිස්සෙක් ඇවිල්ලා බුදු පියාණන් වහන්සේට කියනවා බුදුහාමුදුරනේ ඔබ වහන්සේගේ ළඟ ඉන්න අයත් එක්ක ගැඹුරු ධර්ම කාරණා ගැන සාකච්ඡා කරනවා. ඔබ වහන්සේ හොඳට ඒව ගැන විග්‍රහ කරලා දෙනවා. මමත් සමහරවල් අහලා දෙනවා. හැබැයි මට සමහර ඒවා තේරිලා නැහැ. ඒ වුණාට බුදුහාමුදුරනේ දැන් ඔබ වහන්සේලාගෙන් අපි ප්‍රශ්න ඇවිල්ලා ඇහුවාම ඒවට ගැඹුරු උත්තර දෙන්නේ නැහැ. සාමාන්‍ය උත්තරයක් දෙනවා වගේ තමයි දෙන්නේ. ටිකක් විග්‍රහ කරන්නේ නැහැ. ඇයි බුදුහාමුදුරනේ එහෙම කරන්නේ? ඒ විදිහට ඇහුවාම බුදුහාමුදුරේ ඒ වෙලාවේ ලස්සන අර්ථයක් පෙන්නනවා. උන්වහන්සේ පෙන්නනවා බමුණ ඔබට කුඹුරු 3ක් තියෙනවා කියලා හිතන්න. එහෙමයි බුදුහාමුදුරනේ. ඒ පළවෙනි කුඹුර ඊටාම සරු පසක් සහිත කුඹුරක්. ඒ සරු පස හරිම සරුයි. සරු වෙච්ච මේ පසේ පසක් සහිත මේ කුඹුර ඔබට දුන්නොත් ඔබ මොකද කරන්නේ? බුදුහාමුදුරනේ ඉතින් මේ කුඹුර දුන්න ගමන් ටක් ගාලා නම් ඒකේ බීජ වපුරනවා. මොකද එයායි සරු කරන්න දෙයක්වත් නැහැ. බීජ තියන්න විතරයි ඕනේ, පැලවෙනවා ඒකේ. ඊට පස්සේ අහනවා තව කුඹුරක් තියෙනවා. ඒ කුඹුර අරතරන් සරු නැහැ. තව කුඹුරක් තියෙනවා. ඒ පසේ කුඹුර පසම බොල්. ඒ කුඹුරේ පස බොල්. දැන් ඔය සරු පසක් සහිත කුඹුර ඒ වගේම තමයි සරු කරන්න පුළුවන් කුඹුර, ඒ වගේම තමයි සරු කරන්න බැරි බොල් කුඹුර. මේ කුඹුරු තුන ඔබට දුන්නොත්, මේ පස ඔබට දුන්නොත්, මේ කුඹුරු තුන ඔබට දුන්නොත් ඔබ මුලින්ම තෝරගන්න කුඹුර මොකද්ද? ඒ වෙලාවේදී කියනවා කවර කතාවද බුදුහාමුදුරනේ මම පළවෙනි කුඹුර ඉක්මනට තෝරගන්නවා. මොකද ඒකේ බීජ තියන්න විතරයි ඕනේ, පැලවෙනවා. හැබැයි ඊට පස්සේ බුදුහාමුදුරුවෝ අහනවා තව වෙලාව ඉතුරු වුණොත්, වෙලාව තිබ්බොත් බුදුහාමුදුරනේ දෙවෙනි කුඹුරටත් මහන්සි වෙනවා. මොකද ඒකේ පස සරු කරන්න පුළුවන්නේ. පස සරු කල්ලි ඉවරලා බීජ හිටවන්න පුළුවන්. ඊට පස්සේ අහනවා තවත් වෙලාව තිබ්බොත්, බෝල් කුඹුරටත් උත්සාහයක් දරනවා. බොහෝ වෙලාවට ඒකට උත්සාහ කරන්නේත් නෑ බුදුහාමුදුරනේ. මොකද වැඩක් නෑනේ ඒකට මහන්සි වෙලා. ඔය කතාව කුඩ පස්සේ තථාගතයන් වහන්සේ පෙන්නනවා මගේ ශ්‍රාවකයෝ, මේ මගේ බුද්ධ ශාසනය තුල නිවනම අරමුණු කරගෙන කැප වෙන ශ්‍රාවකයෝ ගාවත් ඒගොල්ලන්ගේ පස හරිම සරුයි. මේ ශ්‍රාවක ඥාණය පහල කරගන්න වෙහෙසෙන හැම කෙනෙක්ම මේ තථාගතයන් වහන්සේව අවංකව පිළිසරණ කරගෙන යන මේ පිරිසකේ පස හරිම සරුයි. ඒ පිරිසට මම ධර්මය පෙන්වලා දෙනවා. ඒ පිරිසට මේ ධර්මයේ තියෙන ගැඹුර විග්‍රහ කරලා දෙනවා. ඒ අතර සමහරව ඉන්නවා පස සරු කරන්න පුළුවන් පිරිස. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ කුඹුර සරු කරගන්න පුළුවන් කට්ටිය ඉන්නවා. ඒ අයටත් මම උදව් කරනවා. සමහර කලාතුරකින් හම්බ වෙනවා පස බොල් පිරිස. ඒ අය තමයි සමහරලාවට වැඩිපුරත් ඉන්නේ. ඒ පිරිසට මම ගොඩක් වෙලාවට උත්සාහවන්ත කරන්නේ නැහැ. ඒ අයට ධර්මයේ කියන්නේ යන්න.
ඕක තමයි පින්වතුනි අපි තේරුම් ගන්න ඕනේ. ලෞතර බුදුරජාණන් වහන්සේ කෙනෙක් කියන්නේ මේ හැම තැනින්දම හැම කෙනාටම ගැඹුරු ධර්මයේ කියන්නේ කියේ නෑ උන්වහන්සේ. ධර්මයේ තියෙන ගැඹුර අවස්ථානුකූලවයි පෙන්නලා දෙන්නේ. ඒක තෝරා ගැනීමේ හැකියාව ඉදිරියේ අහන කෙනාගේ තියෙන ප්‍රඥාවත් එක්කයි තීරණය වෙන්නේ. ඒක සසරේ කියන පුරුද්දක්. සසරේ ආත්ම කෝට ලක්ෂ ගාණක් සමහරවිට අපි සංසාරේ මේ බුද්ධවරු කියන්නේ මොකද්ද කියන එකම අහන්න කන හුරු කරගෙන එන්න ඕනේ. ඒක හොයාගෙන එනකොට තමයි අපිට මේ කියන කතාවේ හැඟීම මේක අවබෝධ කරගන්න පුළුවන් පරිසරයක් සැකසෙන්නේ. මේක තේරෙන පුංචි උදාහරණයක් කියන්නම්. එක දවසක් බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන් වහන්සේ එක්තරා ස්ථානයක වැඩ ඉන්නවා. මෙතන මේ ගහක් යට ධර්ම සාකච්ඡාවක් යනවා. ධර්ම සාකච්ඡාවට 5 දෙනෙක් සම්බන්ධ වෙලා ඉන්නවා. එතන මේ 5 දෙනාගෙන් එක එක්කෙනා විවිධාකාර ක්‍රියාකාරකම් වල හිටියා. එක්කෙනෙක් කියන කතාව අහගෙන හිටියා. මේ 5 දෙනා මෙතනින් නැගිටලා ගියාට පස්සේ ආනන්ද හාමුදුරුවෝ ළඟ වෙලා අහනවා බුදුහාමුදුරනේ එතනින් මේ 5 දෙනාගෙන් එක්කෙනයි නේද බණ ඇහුවේ කියලා. බුදුහාමුදුරුවෝ කියනවා ඔව් ආනන්ද එකම එක කෙනෙක් විතරයි ඇහුවේ. ආනන්ද ඔබ දැක්කද එතන එක්කෙනෙක් පොළව හාර හිටියා. එහෙමයි බුදුහාමුදුරනේ. ආනන්ද ඒ ඇත්තා අත්බැව් 500ක්ම ඌරු අත්බැවක හිටපු කෙනෙක්. සසරේ පුණ්‍ය 이르දියේකට කුසල ආරම්මණයක් මුල් කරගෙන මනුස්ස අත්බවයකට ඇවිල්ලා දැන් මේ මනුස්ස උප්පත්තියකට ඇවිල්ලා සසරේ පුණ්‍ය හේතුවක් නිසා හැබැයි මනුස්සයෙක් වුණාට අර ගතිය තාම තියෙනවා ආනන්ද. ඒ ගතිය නිසා එයාට කොච්චර ශුන්‍යතා ප්‍රතිබද්ධ ධර්මයක් දේශනා කළත් ඒ දහම ඇහෙන්නේ නැහැ. එයා පොළව හාර ඉන්නවා. මොකද අර සතර අපාගත ගතිය එයා ගාව තිබිච්ච නිසා. ඒ ඌරු ගතිය මතුවලා ආවා. ඒ ගතිය නිසා තමයි මේ පොළව හාර හිටියේ කියලා. දැන් ඉතින් ඔය අපි චුට්ටක් ඔය කතාව කියනකොට බලනවනේ දැන් අපිත් ඔය නිකන් ඉන්න ගමන් කකුල් හොල්ලනවා, පොළව හාරනවා, ඔය වගේ ඒවා කරනවානේ. ඒ කියන්නේ ඒ සත්ත්ව ගති ටික අපි ගාව තියෙනවා. දැන් මේක තේරුම් ගන්න අපි විවෘත නොවන තාක්කල් අපි මේකට වෛර කරනවා. එහෙම කොහොමද කියන්නේ මම ඌරෙක් නෙමෙයි මම මිනිස්සෙක් කියලා ආයි මාන්නයක් හදාගන්නේ. මෙතන මේ අපි කාටවත් ඌරෙක් කියලා බයිනව නෙමෙයි. මේ තිරිසන් ලෝකයේ ඉන්න සෑම සත්වයකගේ තියෙන ගති ස්වභාවය යම්සේද ඒ හැම ගතියකටම පත් වෙන්න පුළුවන් හැකියාව මනුස්ස සංකාරේ ඉන්න ඔබට අපිට තියෙනවා. ඒකයි මනුස්ස ලෝකේ කියන්නේ ඊටාම තීව්‍ර තැනක් වෙන්වතුනි. මෙතන මේ මනුස්ස අත්බව හරියට පාවිච්චි කරගත්තොත් සුගති ධර්මය ගුරු කරගෙන සුගතිය මුල් කරගෙන මනුෂ්‍ය ගුණය දේව ගුණයම දියුණු කරගෙනම ඒ මනුෂ්‍යත්වයේ තුලම උත්තරීතර මනුෂ්‍ය ධර්ම අවබෝධයට පවට ලැජ්ජා බය කියන ගුණය මුල් කරගෙනම සත්‍ය අවබෝධයට පිණිස ආර්ය ධර්මයේ පිණිස අපිට මෙහෙ වෙලා ආලෝකයෙන් ආලෝකයටම ගිහිලා සසර කෙලවර කරන්න පුළුවන්. හැබැයි මනුෂ්‍ය අත්බව ගිනගෙන මේ අත්බව වරද්ද ගත්තොත් එහෙම වෙන වැඩේ තමයි මෙතන ඉඳගෙන දන්නේම නැතුව සතර අපාගත ගති වඩලා ආයෙ සතර අපායටම ඇදලා යන්න පුළුවන්. ඉතින් මේ මෙතන හරිම ඒ කියන්නේ මනුෂ්‍ය උප්පත්තියක් කියන එක මේ මනුස්ස ලෝකෙ ඉපදලා ඉන්නවා කියන එක ඊටාම කලාතුරකින් ලැබිච්ච මහා අවස්ථාවක්, මහා පුදුම අවස්ථාවක් අපිට මේ ලැබිලා තියෙන්නේ. ඊටාම දුර්ලභ අවස්ථාවක්. ෂණ සම්පත්තිය හොඳටම අවබෝධ කරගන්න අපිට අද අවස්ථාව ලැබිලා තියෙනවා. අපිට ධර්මය අහන්න පුළුවන්, පින්කම් කරගන්න අවස්ථාව තියෙනවා, ධර්මයේ තියෙන ගැඹුර සාකච්ඡා කරගන්න අවස්ථාව තියෙනවා. මේ අවස්ථාව මගහැර ගන්න නැතුව මේ ගමනේ යන්න ඕනේ. දැන් එතකොට බලන්න අතන අර සිද්ධ වෙච්ච කතාව. අර ස්වාමින් වහන්සේ අර ආනන්ද හාමුදුරුවන්ට කියනෝනේ දැන් බුදුහාමුදුරුවෝ. එතන එක්කෙනෙක් පොළව හාරා හිටපු කෙනා අත්බැව් 500ක්ම ඌරු අත්බැවක හිටපු කෙනෙක්. දැන් මනුෂ්‍ය උප්පත්තියකට ඇවිල්ලා හැබැයි අර ගති පුරුද්ද තාම මතුවලා එනවා. ඊට පස්සේ අහනවා ආනන්ද ඔබ දැක්කද එතන එක්කෙනෙක් අතුවල්ලා හිටියා. එහෙමයි බුදුහාමුදුරනේ ඔබ වහන්සේ කියන එක නම් සතපහකට එයා අහගෙන හිටියේ නෑ. එයා අතුවල්ලා තමයි හිටියේ. ආනන්ද ඔහු අත්බැව් 500කටත් වැඩි කාලයක් අත්බැව් 500ක් පමණ කාලයක් වඳුරු උප්පත්තියක වඳුරෙක් විදිහට අත්ෙන් අත්තර දැන් ඕගොල්ලෝ දැකලා තිනවා වඳුරන්ගේ ස්වභාවය. ඔය වඳුරු ගතිය ස්වභාවය ඔබ දැකලා තියෙනවා. දැන් මේ මනුස්ස වුණා කියලා ඔය ගති ටික නැති වෙලා නැහැ පින්වතුනි. අපි ගාව ඒවා තියෙනවා. ඒ සියල්ල තියෙනවා. දැන් මේ බුදුහාමුදුරට ලස්සන අර්ථයක් මෙතන පෙන්නලා දෙනවා අපිට අපිව හොයාගන්න. ඒ ගතිය තියෙනවා කියන එකයි මේ පෙන්눔 කරන්නේ. අතු අල්ලා අර වඳුරු ගතිය ප්‍රමුඛ වෙලා ඇවිල්ලා මේ මිනිස්සයාට දැන්. මනුස්ස වුණාට එන්නේ වඳුරු ගතියක් එළියට. ඊට පස්සේ ආනන්ද ඔබ දැක්කද එක්කෙනෙක් නිදාගෙන හිටියා. එහෙමයි බුදුහාමුදුරනේ. ආනන්ද අත්බැව 500ක් පමණ කාලයක් පිඹුරු අත්බැවක. පිඹුරු අත්බැවකම ජීවත් වෙලා තමයි මේ පිඹුරු ගතිය තියෙන්නේ ඔය. ඊට පස්සේ ආනන්ද ඔබ දැක්කද අහස දිහා බල හිටපු කෙනෙක්. එහෙමයි බුදුහාමුදුරනේ. අත්බැව 500ක්ම පමණ නක්ෂත්‍රයේ ජ්‍යොතිෂය අහස තරු රටා අධ්‍යයනය කර මේ ඉරහඳ තාරකා මේ තරු රටා ගැන ගවේෂණය කර මේ ජ්‍යොතිෂය කරපු කෙනෙක්, නක්ෂත්‍රය කරපු කෙනෙක් යා. ඔය විශේෂ දෙකක් නක්ෂත්‍රයේ තරු රටා අධ්‍යයනය කරන එක සහ ජ්‍යොතිෂයත් එක්ක සම්බන්ධයි. ඉතින් ඕක පාරම්පරික විද්‍යාවෙන් කියන කතාවක්. හැබැයි දැන් මෙයා අර තිරිසන් කුලේ නෙමෙයි ඉඳලා තින්නේ. මෙයා මිනිස්සෙක් වෙලා ඉඳලා තින්නේ. හැබැයි මිනිස්සෙක් වෙලා හිටියට කරලා තියෙන්නේ අර වැඩේ.
තරු රටා ගැන හොය මේ විශ්වය ගැන හොයපු එක කරලා තියෙන්නේ. මේ නක්ෂත්‍ර ගැන හොයලා තියෙන්නේ. ඉතින් නැකත් බලන ඒවා ඒ වගේ අර ඒ වගේ දේවල් අධ්‍යයනය කර ඒවා ඉඳලා තියෙන. දැන් ඒ ගතිය නිසා බනහන්න ඇවිල්ලත් එයාට බන ටික අහන්න හිතෙන්නේ නැහැ. ආහස දිහා බලන්න තමයි හිතෙන්නේ. මේ මොනවද ආහස තරු රටා මොනවද කින්ද බඳ ඕවා තමයි ඔළුවේ තියෙන්නේ. ඔය අතර එක්කෙනෙක් හිටියා. තථාගතයන් වහන්සේ වෙන ආනන්ද ඔහු අත්බැව් 500ක්ම බ්‍රහ්මණ කුලයේම ඉපදෙමින් ඒ කියන්නේ ඒ කියන විදිහට උසස් කුලවලම ඉපදෙමින් හැබැයි සත්‍ය ගවේෂණය කරපු කෙනෙක්. මොකද්ද සත්‍ය? මොකද්ද යථාර්ථය? මොකද්ද ඇත්ත කියලා පරමාර්ථය ගවේෂණය කරපු කෙනෙක්, සත්‍ය ගවේෂණය කරපු කෙනෙක්. ඔහු විතරයි ආනන්ද තථාගතයන් වහන්සේ කියපු කතාව ඇහුවේ. ඔය වගේ තමයි පින්වතුනි අදත් අපි බණ කියන්න ගියාම සමහර වෙලාවට සමහර තැන්වලට දේශනා කරන්න ගියාම සමහරු හොඳ සිහියෙන් අහගෙන ඉන්නවා. සමහරු ගාව ඉතින් අර ගති රටා පේනවා. එතකොට අපි කරන වැඩේ තමයි දැන් මුල් කාලේ පින්වතුනි මට තරහ ගියා උකත් එක්ක. ඇත්ත කියන්න එපා. අඩුපාඩු ගොඩාක් තිබ්බා. ඒව ක්‍රමානුකූලව තමයි හැදුනේ. මුල් කාලේ මෙහෙම කියන්න ගියාම සමහරු නිදි, සමහරු ඈනුම් අරිනවා, සමහරු සමහරලාට ෆෝන් කෝල්ස් වලට ආන්සර් කරනවා. බණ කියන්න ගියාම විවිධාකාර ගති රටා පේන්න ගත්තා. එතකොට මට මතක් වුණේ මේ දැන් බුදුරජාණන් වහන්සේගේ මේ දේශනාව සහ මේ ගති ස්වභාව ටික. දැන් අපි මනුස්ස වෙලා හිටියට අපි ගාව මේ සත්ත්ව ලෝකයේ තිරිසන් ලෝකේ ගති ටික තියෙනවනේ. ඒ කියන්නේ ඕනම වෙලාවක අපිට තිරිසනෙක් වෙන්න පුළුවන් හැකියාව අපි ගාව තියෙනවනේ. ඒකයි අර දැන් පව් කරනවා කියන එකට එහා ගිහිල්ලා පව අත්කර ගැනීමේ හැකියාවම අපි දරාගෙන ඉන්න කියන දරට ආවනම් හරි පිංගුතුනි. එතකොට අපිට මේක හොඳට අර සති භාවනාව තුළින් සතියම මුල් කරගෙන අපේ මේ ගති රටාව අපිට අල්ලන්න පුළුවන් වෙනවා. මම ඔකට හොඳටම මේක විවරණය වෙන අර්ථයක් තමයි අර මම හැමදාම කියන අර කවිය. අහස බලා අහසම පිරික්සූ පොළව බලා පොළවෙන් වැඩගත්තු අහස පොළව මැද බුදු වුණ මිනිස්සු අපට කිව්වේ හිරු දෙවිඳුගේ මිනිස්සු. ඔය අපේ පාරම්පරික මුතුන් මිත්තු කියවපු හරි ලස්සන කවියක්. මේකේ මතුපිට අර්ථය ලෞකික අර්ථය තියෙන්නේ අහස බලා අහසම පිරික්සූ කියන්නේ අහස කල්යල් බලලා ගොවිතැන් කරලා හඳේ කලාව ඉරේ කලාව ආදී හොඳට තේරුම් අරන් පාරම්පරික ඥානයන් මුල් කරගෙන මේ අහසත් එක්ක ගනුදෙනු කරලා පොළව බලා පොළවෙන් වැඩගත්තු මේ මහ පොළව සශ්‍රීක කරලා ඒ සශ්‍රීක මහ පොළවෙන් වැඩ අරගෙන ඉවර වෙලා කටයුතු කරපු જાතියක්. එතකොට අහස බලා අහසම පිරික්සූ පොළව බලා පොළවෙන් වැඩගත්තු අහස පොළව මැද බුදු වුණ මිනිස්සු. ඒ කියන්නේ අහස ගෙවත් ඒ අහස පොළවත් එක්ක ගනුදෙනු කළා සශ්‍රීක වුණා. සූර්ය වංශයේ මිනිස්සු කියන්නේ ඉරත් එක්ක නැගිටලා ඉරත් එක්ක නින්දට ගියපු જાතියක්. අහස බලා අහසම පිරික්සූ පොළව බලා පොළවෙන් වැඩගත්තු අහස පොළව මැද බුදු වුණ මිනිස්සු අපට කිව්වේ හිරිදු විදුකි මිනිස්සු. මේ කවිය මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ලෞකික අර්ථය තුල තියෙන අහස කල්යල් බලලා ගොවිතැන් කරලා පොළවත් එක්ක අර මේ මහ පොළව සශ්‍රීක කරලා මහ පොළවත් එක්ක යහතින් ගනුදෙනු කරලා අහස පොළව මැද බුදු වුණා සශ්‍රීක වුණා. අපට කිව්වේ හිරිදු විදුකි මිනිස්සු. ඉරත් එක්ක නැගිටලා ඉරත් එක්ක නින්දට ගියපු જાතියක්. සිංහල මිනිස්සු සූර්ය වංශයේ. එතකොට මේ ගමන මේ තිබිච්ච ලෞකික ශාස්ත්‍රීයකත්වය ගැන තමයි මේ කවිය ඇතුලේ කියන්නේ. හැබැයි මේ කවිය දිහා තව ටිකක් ධර්මානුකූලව මේක බලනකොට මේක ටිකක් ගැඹුරට බලනකොට පේනවා. තව ටිකක් ගැඹුරු අර්ථයක්. අහස බලා අහසම පිරික්සූ. දැන් කුඹුරේ හේනේ වැඩ කරපු ගොවි මහත්තයා හවසට යන්නේ ටීවී එක ඉස්සරහට නෙමෙයි එදා. පන්සලට ගියේ, ආරණ්‍යට ගියේ. ගිහින් කතා කළේ ධර්මය. ඒගොල්ලෝ කතා කළා දුක්ගති ධර්මය ගැන, ඒගොල්ලෝ කතා කළා සුගති ධර්මය ගැන. මේ දුක්ගති සුගති ධර්ම දෙක ගැන, මේ ධර්මතා දෙක ගැන, මේ පින් මානසිකත්වය සහ පව් මානසිකත්වය, පින් පව් වැඩපිළිවෙල ගැන මනා විවරණයක් කර්මය කර්මඵලය පිළිබඳව, ඒ වගේම කර්මය කර්මඵලය අතික්‍රමණය කරන හේතුඵල ධර්මයේ පිළිබඳව, ආර්ය ධර්මයේ මේ සමස්තය පිළිබඳ ගැඹුරු ධර්ම සාකච්ඡා. එහෙම එදා පාරම්පරික මිනිස්යාගේ ජීවිතය ගෙවුනේ. එතකොට අහස බලා අහසම පිරික්සූ. මොකද්ද මේ කියන්නේ? සුගති ධර්මය තේරුම් ගන්නකොට අර ගතිය සැහැල්ලු වෙනකොට, කියන්නේ කෙලෙස් බර අඩු වෙනකොට ගතිය සැහැල්ලු වෙනවා. ගතිය සැහැල්ලු වෙනකොට තමයි මනුස්ස, දේව, බ්‍රහ්ම කියන උප්පත්ති වලට යන්නේ. ඒ කියන්නේ සුගති ධර්මය කියන එක තේරුම් ගත්තා. ඒ වගේම තමයි පොළව බලා පොළවෙන් වැඩගත්තු දුගති ධර්මය තේරුම් ගත්තා. සුගති ධර්මය අවබෝධ කළා, දුගති ධර්මය අවබෝධ කළා. මේ සුගති දුගති ධර්මතා දෙකම අතික්‍රමණය කරන ආර්ය ප්‍රත්‍යක්ෂයක් එක්ක අහස පොළව මැද බුදු වුණ මිනිස්සු මජ්ජේන තථාගතේන අபிසම්බුද්ධා නිර්වාණ මාර්ගය අවබෝධ කරගත්ත අහස පොළව මැද බුදු වුණ මිනිස්සු අපට කිව්වේ හිරු දෙවිඳුගේ මිනිස්සු. මට මතක හැටියට අංගුත්තර නිකායේ හෝ සංයුත්ත නිකායේ සූත්‍රයක් තියෙනවා සූර්ය සූත්‍රය කියලා. මෙන්න මේ සූත්‍රයේ තථාගතයන් වහන්සේ උන්වහන්සේ උපමා කරනවා සූර්යයාට. එතකොට තථාගතයන් වහන්සේගෙන් ආරම්භ වෙච්ච කලන වැට, කල්යාණ මිත්‍ර සම්පත්තිය,
ඒ කල්යාණ මිත්‍ර සම්පත්තිය හරහමයි ආර්ය ධර්මය සම්ප්‍රේෂණය වෙන්නේ. ඒ ආර්ය ධර්මය අවබෝධ කරගත්තොත් සූර්ය වංශයේ මිනිස්සු, මෙතන සූර්ය වංශය කියන්නේ සිංහලයෝ කියන අර්ථය නෙමෙයි. ශාක්‍යයෝ කියන අර්ථය නෙමෙයි. දැන් සුද්ධෝදන රජුරෝ ඇවිල්ලා කියනවනේ එක වෙලාවක අර අපි ශාක්‍ය වංශය අපි ශාක්‍ය වංශයේ මිනිස්සු මේ ඔය මොකද්ද ඔය පිණ්ඩපාතේ ගිහිල්ලා කරන්නේ අපිට අපේ වංශයට හිංසා කරන්න එපා, නිඳා කරන්න එපා කියලා. දැන් එදා එහෙම කිව්වහම අර ශාක්‍ය වංශයට බුදුහාමුදුරුවෝ කියනවා අර සුද්ධෝදන රජුරවන්ට මොකද්ද කිව්වේ? එදා උන්වහන්සේ කිව්වා මොකද්ද කිව්වේ? ඔබ ශාක්‍ය වංශයේ විය හැකි, මා බුද්ධ වංශයේ. මා ඔබගේ වංශයේ නෙවෙයි. ඒ කියන්නේ යමෙක් පරමාර්ථය අවබෝධ කරනකොට එයාට මේ ලෝකේ එකදු වංශයක්වත් අදාළ නැහැ. ඒ සියලු වංශයන් අතික්‍රමණය කරන නුවණ. එතකොට අද අපි මේ කතා කරන විවිධාකාර වංශ විග්‍රහ මේ ලෝකයේ තියෙන විවිධාකාර වංශ. දැන් එදා තිබ්බා කෝලිය වංශය, ශාක්‍ය වංශය, අර සූර්ය වංශයේ මුල් කරගෙන කෝලිය වංශය, ශාක්‍ය වංශය, ඔය ආදී වශයෙන් මේ මුළු ධරණි තලයේම පාලනය කරමින් මේ මහා සමස්ත භූමි භාගයන් පාලනය කරමින් මහා අධිරාජ්‍ය පහළ කරගෙන හිටපු ඒ මහා වංශ තිබ්බා, සක්විති පරම්පරා තිබ්බා. දැන් මේ එකක්වත් අදාළ නැහැ බුදුහාමුදුරන්ට. මොකද අදාළ නැත්තේ සක්විති රජකමට දවස් 7ක් තියෙද්දි උදෑසන පිටලු කෙල පිටක් වගේ කෙල ගහලා මේ සක්විති රජකම වැඩක් නැහැ කියලා මේක අතෑරලා ගියේ. ඒ සියලු වංශ කබල් ගාන වැඩ පිළිවෙල අතහැරලා බුද්ධ වංශයට පත්වෙච්ච බුදුහාමුදුරුවෝ අර සුද්ධෝදනට කියනවා ඔබතුමාගේ වංශය ශාක්‍ය වංශය විය හැකි. හැබැයි මගේ වංශය ශාක්‍ය වංශය නෙවෙයි, තපන් වහන්සේ බුද්ධ වංශය කියලා. එහෙනම් ඒ අර්ථය මතක තියාගන්න. මෙතන මේ සූර්යා කියන එක, මේ කවියේ සූර්යාට මම උපමා කරන්නේ මේ වෙලාවේ බුදුහාමුදුරුවන්. ඒ බුදුහාමුදුරුවන්ගේ ධර්මය හරියට අවබෝධ කරගත්තොත් අහස පොළව මැද බුදු වුණ මිනිස්සු අපට කිව්වේ හිරු දෙවිඳුගේ මිනිස්සු. මෙතන හිරු දෙවියෝ කියන දැන් අර හිරු දේව මණ්ඩලය නෙමෙයි මෙතන මේ කියන්නේ. මෙතන හිරු දෙවියෝ කියලා මේ උපමා කරන්නේ බුදුහාමුදුරුවන්. එතකොට බුදුහාමුදුරුවන්ගේ ධර්මය අර සූර්ය සූත්‍රයේ කියන ආකාරයට සම්මා දිට්ඨිය පූර්වාංගම මිච්ඡා දිට්ඨිය ප්‍රහීන කරමින් ඒ උතුම් ප්‍රතිපදාව යමෙක් අවබෝධ කරගන්නවාද, ඒ අවබෝධ කරගන්න වැඩපිළිවෙල තුල කල්යාණ මිත්‍ර සම්පත්තිය සද්ධම්ම ශ්‍රවණය මුල් කරගෙන සසරින් එතර වීම කියන කාරණාව. එතකොට මේ මම ඔබට දැන් මේ කියාගෙන යන කාරණාව හොඳ සිහියෙන් ඔබ තේරුම් ගත්තොත් සුගතිය සහ දුගතිය කියන සමස්ත ධර්මතාවයම අවබෝධ කරගන්න. සබ්බේ ධම්මා අනාත්තාති යදා පඤ්ඤාය පස්සති අතනිබ්බින්දති දුක්ඛේ සමග්ගෝ විසුද්ධියා කියන ඥාන දර්ශනය, 40 ආකාර ඥාන දර්ශනය, විපස්සනා ඥාන දර්ශන අපි දිරි දේශනාවල මේවා තව ගැඹුරට විග්‍රහ කරමු. දැන් මේ අවබෝධය මතු කර ගැනීම කියන කාරණාව. එතකොට ඒ අර්ථයෙන් හොඳට තෝරගන්න අපේ පාරම්පරික මුතුන් මිත්තෝ සුගති ධර්මයේ පිළිබඳ මන අවබෝධයකින් හිටියා. ඒ වගේම තමයි දුගති ධර්මයේ පිළිබඳ මන අවබෝධයකින් හිටියා. සුගතිය දුගතිය දෙකම අතික්‍රමණය කරන ආර්ය ධර්මයේ පිළිබඳ මන අවබෝධයකින් හිටියා. ඒ අවබෝධයෙන් මේගොල්ලෝ මගපල ලැබුවා. සසරින් එතර වුණා. අහස බලා අහසම පිරික්සූ, පොළව බලා පොළවෙන් වැඩගත්තු, අහස පොළව මැද බුදු වුණ මිනිස්සු අපට කිව්වේ හිරු දෙවිඳුගේ මිනිස්සු. ඔය කවියේ ලෞකික අර්ථයත් ලෝකෝත්තර අර්ථයත් දැන් මේ කියපු කතාව ඇතුලේ ඔබ තෝරගන්න උත්සාහවන්ත වෙන්න. ඒක නිසා මේ අර්ථ ධර්ම මනසේ විවරණය කරගෙන අපි දක්ෂ වෙන්න ඕනේ පින්වතුනි මේ කරුණු කාරණාවන් විවරණය කරගන්න. හැබැයි මේ කාරණාවන් විවරණය කරගන්න අපි දක්ෂ නොවන තාක්කල්, ඒ කියන්නේ අපි අහන්නේ නැහැ කියන එක බණ ටික. සුතේ නෑ හරියට. සුතේ කියන කාරණාව, ශ්‍රවණය කියන කාරණාව අවදි කරන්නේ නැතුව, සාකච්ඡාව කියන කාරණාව අවදි කරන්නේ නැතුව අපිට තපස ගැනවත්, ප්‍රඥාව ගැනවත්, ඒ වගේම තමයි ලැජ්ජාව කියන කාරණාව. මොකද්ද ලැජ්ජාව? පවට තියෙන ලැජ්ජාව. ලැජ්ජාව කියන කාරණාවත්, ඒ වගේම නිවනම අනමුරු කරගෙන චිත්තය වඩන එක. අපි කියනවා අධිචිත්තය දියුණු කරනවා කියලා. නිවනම අරමුණු කරගෙන සිත මෙහෙවන වැඩපිළිවෙල. චිත්තය සහ ස්මෘතිය, සතිමත් භාවය. දැන් මේ සමස්තය ඔස්සේ තමයි කුඹුර සරු කරගන්න පුළුවන් වෙන්නේ. මොකද්ද කුඹුර? කුඹුර තමයි අපි ගාව තියෙන්නේ. දැන් මේ අපි ගාව තියෙන අපේ හදවත, නැත්නම් මේ හදවත නැමැති කෙත අපි තපස නැමැති වැසිදහරින්, ඒ කියන්නේ ඉවසීම කියන කාරණාව මුල් කරගෙන ಗುಣධර්ම මතු කර ගැනීම කියන කාරණාවෙන් මේ කුඹුර සරු කරගන්නට ඕනේ. කුඹුර සරු කරගන්නකොට තමයි සද්ධාය තරති යෝගං, කාමෝගය, භවෝගය, දිට්ඨියෝගය, අවිද්‍යාෝගය කියන චතුර්විධ ඕගය තරණය කරන්නට අවශ්‍ය කරන සද්ධා බීජය පැල කරන්න පුළුවන්. සද්ධා බීජය පැල කළොත් ඒ සද්ධාවෙන්මයි
කල්යාණ මිත්‍ර සම්පත්තිය, සද්ධම්ම ශ්‍රවණේ, යෝනිසෝ මනසිකාර්ය, ධම්මානුධම් ප්‍රතිපදාව කියන සතර සෝතාපට්ටි අංග ධර්මයන්ගෙන් සංග්‍රහ වෙන්නේ. ඒ සතර සෝතාපට්ටි අංග ධර්මයන් තුලින්මයි පින්වතුනි වීරේ ඉන්ද්‍රිය මතුවලා එන්නේ. මොකද්ද වීරේ ඉන්ද්‍රිය කියන්නේ? වීරේ ඉන්ද්‍රියට විග්‍රහ කරනවා පටිසම්භිදා මග්ග ප්‍රකරණයේ තෘතීය සූත්‍රයේ. නූපන් අකුසලයේ නූපදවන්නත්, උපන් අකුසලයේ ප්‍රහීන කරන්නත්, නූපන් කුසලයේ උපදවා ගන්නත්, උපන් කුසලයේ වැඩි දියුණු කරන්නත් අපි මහන්සි වෙනවා. වීරේ ඉන්ද්‍රිය. ඊළඟට විග්‍රහ කරනවා ඒ තුලින්ම සති ඉන්ද්‍රිය. මොකද්ද සති ඉන්ද්‍රිය? කායේ කායානුපස්සනා, වේදනා වේදනානුපස්සනා, චිත්තේ චිත්තානුපස්සනා, ධම්මේ ධම්මානුපස්සනා, ඉන්ද්‍රිය භාවනාව, සති ඉන්ද්‍රිය මුල් කරගත්ත භාවනාව, සති භාවනාව. එතනින්ම විග්‍රහ කරනවා සමාධිය. මොනවද ආර්ය සමාධිය මොකක්ද? සතර දැහැන්. ප්‍රථම ධ්‍යාන, ද්විතිය ධ්‍යාන, තෘතිය ධ්‍යාන, චතුර්ථ ධ්‍යාන. සාසනයේ දැහැන කියලා කියන්නේ ජහන කියලා කියන්නේ දවා හරිනවා. කෙලෙස් වලින් නිදහස් වෙනවා. සමුච්ඡේද ප්‍රහාණය කරන අර්ථයෙන්ුයි සාසනයේ දැහැන් අර්ථ විග්‍රහ කරන්නේ පටිසම්භිදා මග්ග ප්‍රකරණයේ තෘතීය සූත්‍රයේ. එතනම විග්‍රහ කරනවා ප්‍රඥා ඉන්ද්‍රිය. ඒ තමයි පෙර නොඇසූ විරු අවබෝධය, දුක්ඛේ ඥානං, සමුදය ඥානං, නිරෝධේ ඥානං, මග්ගේ ඥානං කියන ඒ සිව් අරිසස් නුවණ. එතකොට මේ සද්ධා ඉන්ද්‍රිය පදනම් කරගෙනමයි වීරේ ඉන්ද්‍රිය, සති ඉන්ද්‍රිය, සමාධි ඉන්ද්‍රිය, ප්‍රඥා ඉන්ද්‍රිය කියන ඉන්ද්‍රිය ඉතුරු ටික ඔක්කොම බලගැන්වෙන්නේ. දැන් මේ බලගැන්වීම තුල නැවත කුඹුර සරු කිරීමමයි සිද්ධ වෙන්නේ. ඒ වල් බීජ ගලවන ගමන්, ඒ කියන්නේ වල් පැල ගලවලා දාලා ආර්ය බීජය පැල කරනවා. මොකද ආර්ය බීජය පැල කරන්නේ නැවත නූපදීම පිණිස. දැන් ආර්ය බීජය පැල කරන්න නම් වල් බීජ ටික ගලවන්න ඕනේ. වල් බීජ ටික මුලින්ම උදුරලා දාන්න නම් වල් බීජය අවබෝධ කරන්න ඕනේ. ඒ වල් බීජ ටික තමයි පැවැත්මට තියෙන කැමැත්ත. මේ ස්කන්ධ, ධාතු, ආයතන, පටිච්ච සමුප්පාද විදිහට විග්‍රහ වෙන මේ ස්කන්ධ සහිත ලෝකය, මේ පැවැත්ම, මේ සසරේ තියෙන ගැටලුව අපි මනසේ විවරණය කරගන්නට මහන්සි වෙනවා. ඒ උදෙසා නිරන්තර ධර්ම සාකච්ඡාව, ධර්ම ශ්‍රවණය අවශ්‍යයි. එතකොට ඔය අර්ථයෙන් සද්ධාව බීජය බවට පත් කරා. මොකද දැන් මෙතන සද්ධා බීජය කියන්නේ? මේ සද්ධාව කියලා කියන්නේ පවතින දින කැමැත්ත නෙමෙයි. නැවැත්ම පිණිස තියෙන කැමැත්ත. දැන් අද අපි බණ අහන්නේ මොකටද කියලා ඇහුවොත් බොහෝ වෙලාවට මේ පුණ්‍යානුමෝදනාවල තියෙන්නේ කෙනෙක්ට පුණ්‍යානුමෝදනා කරන්න. ඒක ඊටාම වටින මනුෂ්‍ය ගුණ ධර්මයක්. හැබැයි මතක තියාගන්න ඕනේ අපි හැමෝම මේ පුණ්‍යානුමෝදනාවක් ආදිය කරනකොට මේ දානමානයක් වේවා, පින්කමක් වේවා, ධර්ම දානමේ පින්කමක් වේවා, අපි අවංකවම අපේ හදවත පිහිටවන්න පුළුවන් නම් අපිට මේ සසරින් එතර වෙන්න ලැබෙන්න කියලා. ඒක නිකන් කටින් වචනයට කියනවට වැඩිය අර අපි කියන්නේ හක්කෙන් කියන්න නැතුව බොක්කෙන්ම කියන්න පුළුවන් නම්, ඇතුළෙන්ම කියන්න පුළුවන් නම්, ආන්ගේ ඇතුළෙන්ම කියන්න පුළුවන් හැකියාව තුළ තමයි ඇත්තටම තව කෙනෙක්ට ඒක මෛත්‍රියක් විදිහට ගලාගෙන යන්නේ. පුණ්‍ය අනුමෝදනාවක් විදිහට ගලා යන්නේ. අපේ හදවත පැත්තෙන් ඒ සිතුවිල්ල පිරිසිදු වෙන තරමටම තව කෙනෙක්ට අවංකව නිවන් දකින්න ලැබේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරනකොට, ඒ වගේම සසර සුවපත් වෙන්න ලැබේවා කියලා, සසරින් එතර වෙන්න ලැබේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරනකොට, ඒක මියගිය ඥාතියෙක් පවා ඉන්නවා නම් ඒ ඇත්තන්ට දැනෙනවා පින්වතුනි මේ ඥාතියෝ අපි වෙනුවෙන් අවංකවමයි මේ ප්‍රාර්ථනාව කරන්න කියලා. එතකොට අර මේක ඇත්තටම හදවතින් කරන්න පුළුවන් හැකියාවක් එන්නත් අපේ කුඹුර, අපි ගාව තියෙන අපේ මේ හදවත නැමැති කුඹුර ඒ පස සරු වෙන්නට ඕනේ. මේ කෙත සකස් කරගන්නට ඕනේ. ඒ කෙත සකස් කරගන්නයි බුදුහාමුදුරුව මේ විග්‍රහය කරන්නේ. පින්වතුනි මේ තථාගතයන් වහන්සේ මේ භාරද්වාජ සූත්‍රය අපි මේ අද බොහොම සාරාංශගත කරලා මේක මෙහෙම විග්‍රහ කළාට මේක ඊටාම දීර්ඝ දේශනාවක්. බුදුරජාණන් වහන්සේ ඊටාම දීර්ඝව කරපු දේශනාවක් මේ අද සාරාංශගත වෙලා තියෙන්නේ. භාරද්වාජ බමුණා මේ දේශනාව අහගෙන ඉන්නවා. බුදුහාමුදුරුව කරන මේ මහා විග්‍රහය තථාගතයන් වහන්සේගේ දැන් අද මේ අපි බණ කියනවා වගේ නෙමෙයිනේ පින්වතුනි තථාගතයන් වහන්සේ කාරණාව කියලා දෙනකොට කිසිම අඩුවක් වාඩුවක් නැතුණු අර්ථ සහිත ව්‍යංජන සහිත අර්ථ ධර්ම නිරුක්ති පටිභාන නුවණම මුල් කරගෙන කිසිම අඩුවක් වාඩුවක් සහිත මේ කතාව ලස්සනට එදා භාරද්වාජ බමුණට කියලා දුන්නා. ඒක අහලා ඉවරනකොට භාරද්වාජ බමුණට පුදුමාකාර ධර්ම පැහැදීමක් එනවා. ඒ පැහැදීමත් එක්කම මේ කතාවේ සූත්‍රයේ අවසානයේ වෙනකොට තියෙනවා නියත වූ සම්බෝධිය පිහිට කරගෙන සෝවාන් මාර්ග ඥානය පහළ කරගත්තා කියලා. මාර්ගඵල ඥානයටපත් වුණා කියලා. බුදුහාමුදුරුවෝ අභියසෙදි මේ අවබෝධයටපත් වුණා කියලා. එතකොට ඒ මහා ප්‍රීතිය, ඒ ධර්ම ප්‍රීතිය, ඒ අදහස වැටහෙනකොට ආපු මහා ප්‍රීතියත් එක්ක භාරද්වාජ බමුණා ඒ වෙලාවේ තමන්ගේ අතේ තියෙන ආහාර ටික ඔබ වහන්සේ මට දේශනා කරපු ධර්මයටම උපහාරයක් වේවා කියලා බුදුහාමුදුරන්ට පූජා කළා. පූජා කරපු වෙලාවේ බුදුහාමුදුරුවෝ කියනවා බමුණ ඔය ආහාරය මට අයිති නැහැ. ඇයි අයිති නැත්තේ? ඔය ආහාරය තථාගතයන් වහන්සේ දේශනා කරපු ධර්මයට ඔබ පැහැදිලා පූජා කළා මිසක් ඔබ වහන්සේ තථාගතයන් වහන්සේට ඔය පූජා කළා නෙමෙයි.
ඒ නිසා ඕක මට අයිති නෑ කියලා කිව්වා. ඒ වෙලාවේ බමුණ අහනවා එහෙනම් බුදුහාමුදුරනේ දැන් මම මොකද කරන්නේ? එතකොට කියනවා ඔය ආහාරය ගිහිල්ලා ඉවර වෙලා අර ගලාගෙන යන වතුරකට දාන්න කියලා. සතෙක්ට කන්න දාන්න එපා. ඕක ගලාගෙන යන වතුරට දාන්න කියලා. දැන් ගිහිල්ලා ගලාගෙන යන වතුරට දැම්මහම අර ආහාර ටික චිටි චිටි ගාලා දිය වෙලා ගියා කියලා. මේක අටුවාවේ තමයි මේ විග්‍රහය හොඳටම තියෙන්නේ. දැන් මෙතන මේ අර්ථය මොකද්ද පින්වතුනි? එතන අර්ථය තමයි එදා ඒ බහරද්වාජ බමුණට අර ධර්ම සාකච්ඡාව තුළ ඉතාම උත්කෘෂ්ඨ පැහැදීමක් ආවා. බුදුහාමුදුරුවෝ පෙන්නපු මේ ධර්මය පිළිබඳව මේ දහම් කාරණාව පිළිබඳ ඉතාම ශ්‍රේෂ්ඨ මහා ගැඹුරු පැහැදීමක් ආවා. ඒ පැහැදීමෙන්ම අර තමන්ගේ අතේ තිබිච්ච ආහාර ටික පූජා කළා බුදුහාමුදුරුවන්ට. හැබැයි බුදුහාමුදුරුවෝ කියනවා ඔයක ඔබ බුදුහාමුදුරුවෝ අරමුණු කළා නෙමෙයි පූජා කළේ. ඔබ බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මයටයි ඔය පූජා කළේ. ඒ නිසා තථාගතයන් වහන්සේට ඕක හිමි නෑ කියලා. මෙන්න මෙතනදී පොඩි අර්ථයක් අපි අද තෝරගන්න ඕනේ පින්වතුනි. ඔබ ධර්මයක් ශ්‍රවණය කරනවා නම් ඒ අහන ධර්මයට පුද්ගලයාට නෙමෙයිනේ පැහැදෙන්න ඕනේ. පැහැදෙන්න ඕනේ ධර්මයට. ඒ වගේම තමයි පුද්ගලයා කෙරෙහි පැහැදීමක් එන්න පුළුවන් ඒ කියලා දෙන කෙනා කෙරෙහි අනේ හාමුදුරුවෝ හොඳ දහමක් අපිට කියලා දුන්නා කියලා. හැබැයි පුද්ගල සරණ නෙමෙයි අපි යන්න ඕනේ. අපි යන්න ඕනේ සංඝ සරණ. එතකොට බුද්ධ රත්නය සරණ කරගෙන ධර්ම රත්නය සරණ කරගෙන සංඝ රත්නය සරණ කරගෙන යනකොට මේ තෙරුවනම මුල් කරගෙන අද අපි කතා කරන්න දක්ෂ වෙන්නට ඕනේ. එතකොට මේ සූත්‍රයක් විවරණය වෙනකොට මෙතන බුදුහාමුදුරුව අපිට පේන්න ඕනේ, ධර්ම රත්නය පේන්න ඕනේ, සංඝ රත්නය පේන්නට ඕනේ. දැන් මේ සමස්ත කතාව තුල සංඝයා කියලා පුද්ගලයෙක් පේන්නේ නැහැ. මේ සමස්ත කතාව තුල සද්ධාව, තපස, ප්‍රඥාව, නගු අර හිරිය, පවට තියෙන ලැජ්ජාව කියන කාරණාව, ඒ වගේම තමයි නිවනම අරමුණු කරගත්ත චිත්තය දියුණු කිරීම කියන චිත්තය, ඒ වගේම ස්මෘතිය, සතිමත් වීම කියන මේ සමස්තය තුලම පෙන්වන්නේ සංඝ ගුණය. එතකොට මේ සූත්‍රය ඇතුලේ අපිට බුදු ගුණය දකින්න පුළුවන්, ධම් ගුණය දකින්න පුළුවන්, සංඝ ගුණය දකින්න පුළුවන්. ඒ තුන් ගුණය තුලින්ම හැබැයි මේක විග්‍රහ කරන්නේ ධර්මයක් විදිහට. එතකොට මේ කතාව අහගෙන ඉඳලා බාරද්වාජ බමුණට ඒ ධර්මයේ තුලින් බුදුහාමුදුරුවෝ ගැන, ධර්මයේ ගැන, සංඝයා ගැන ඊටාම ප්‍රසාදයක් ආවා. හැබැයි ඒ වෙලාවේ ආ වටින්ම කියලා කටින්ම කියලා පූජා කළේ ඔබ වහන්සේ කියපු ධර්මයට තමයි මම මේක පූජා කරන්න කියලා. ඒ වෙලාවේ බුදුහාමුදුරුවෝ ඔබ ධර්ම ප්‍රසාදයෙන් පූජා කරන එකක් නිසා ඔබ තථාගතයන් වහන්සේට හිමි නෑ කියලා. ඒ නිසා තමයි අර විදිහට වතුරට දැම්මේ. ඒ නිසා අදත් ඔබ යමක් පූජා කරන විට ඒක බොහොම පැහැදිලිව දැන් බුදුහාමුදුරුවන්ට යමක් පූජා කළා නම් ඒක හිමිකම බුදුහාමුදුරුවන්ට. ධර්මයේම අරමුණු කරලා යමක් පූජා කළා නම් ඒ හිමිකම දෙන ධර්ම රත්නයට. සංඝයා අරමුණු කරලා පූජා කළා නම් ඒක සංඝ රත්නයට. ඒතර සංඝයාට අරමුණු කරලා පූජා කළොත් ඒක බුද්ධ රත්නයටත් ධර්ම රත්නයටත් අයිති. ඒ නිසා තමයි හැමතිස්සෙම අර කාරණාවේදී කියන්නේ අර ප්‍රජාපති ගෞතමී දේවීන් වහන්සේ සලුවක් ව්‍යාගෙන ගියාට පස්සේ ඒ කාරණාවේදී පෙන්නනවනේ සංඝයාව අරමුණු කරලා පූජා කරන්න. එතකොට තථාගතයන් වහන්සේටත් අයිති කියලා. එතකොට ඒ අර්ථයෙන් හොඳට තෝරගන්න. අපි හැමතිස්සම මේ සංඝයා අරමුණු කරලා, පුද්ගලයෙක් අරමුණු කරලා නෙමෙයි. සුපටිපන්න, උජුපටිපන්න, ඥායපටිපන්න, සාමීචිපටිපන්න සංඝ ගුණය අරමුණු කරලා මේ කාරණාව කරගෙන යන්නට ඕනේ. ඒ වගේම තමයි සංඝ ගුණය වගේම තමයි සංඝ ගුණය තුලින්මයි අපිට දහම් ගුණය දකින්න පුළුවන් වෙන්නේ. සංඝ ගුණය නැතුව ධම් ගුණය දකින්න බෑ. ධම් ගුණය නැතුව බුදු ගුණය දකින්න බෑ. බුදු ගුණය කියන්නේ ගැඹුර අවබෝධ කරන්න බෑ. ධර්මයේ තියෙන ගැඹුර දකින්න නැතුව බුදුන් දකින්නට බෑ. යෝ ධම්මං පස්සති සෝමං පස්සති. එතකොට ඒ අර්ථයෙන් තෙරුවනම අරමුණු කරගෙන ශාසනානුලෝමිකව කටයුතු කරන්න. ඒ තෙරුවන් ගුණයම මුල් කරගෙන කටයුතු කරන්න. ඒ අර්ථයෙන් බුදුරජාණන් වහන්සේ ප්‍රමුඛ කරලා ධර්ම රත්නය සහ සංඝ රත්නය මුල් කරගෙන අපි කරන කියන කටයුතු ටික කරන්නට අපි මහන්සි විය යුතුයි කියන අර්ථය මේ වෙලාවේදී මතක් කරන්න යෙදෙනවා. එතකොට දැන් අපි ජීවත් වෙන මේ බෞද්ධ සංස්කෘතික පදනම තුළ, මේ බොදුනු පදනම තුළ තෙරුවන් ගුණය මුල් කරලා හැමතිස්සම කටයුතු කරන්න මහන්සි වෙන්න. එතකොට අපිට කොයි වෙලාවකවත් පුද්ගල සරණක් යන්න අවශ්‍ය හම්බ වෙන්නේ නැහැ. ඒ හැමතැනකදීම වැඩ ඉන්නේ බුද්ධ රත්නය, ධර්ම රත්නය, සංඝ රත්නය. ඉතින් ඒ අර්ථයෙන් මම අද මේ දේශනාව ඇත්තටම ඔය ඇත්තන්ට සිද්ධ කරන්නට යෙදුනේ අපි මේ ශාසනයත් එක්ක ගනුදෙනු කරනකොට ඊටාම පරිස්සමෙන් ගනුදෙනු කරන. සමහරවිට අපි මේ දේශනා කරනකොට අපේ ඇතුනොත් පුංචි හෝ අඩුපාඩුවක් සිද්ධ වෙන්නට පුළුවන්. ඒකට 100,000 වාරයක් අපි බුද්ධ රත්නය, ධර්ම රත්නය, සංඝ රත්නය කමා කරන්න ඕනේ. කමා කිරීම සිද්ධ කළ යුතුයි. ඒ වගේම තමයි මේ දහමත් එක්ක ගනුදෙනු කරනකොට අපි ඊටාම පරිස්සම් සහගතව කටයුතු කරන්නට ඕනේ. මොකද මේ ධර්මයත් එක්ක ගනුදෙනු කරනවා කියන බුදුහාමුදුරුවොත් එක්ක ගනුදෙනු කරන එක, ධර්මයත් එක්ක ගනුදෙනු කරන, සංඝයාත් එක්ක ගනුදෙනු කරනවා කියන කාරණාවේදී, තෙරුවඩත් එක්ක ගනුදෙනු කරනවා කියන කාරණාවේදී ඒක හරියට දැලිපිහකින් කිරි කනවා වගේ වැඩක්. ඇයි මං එහෙම කියන්නේ? දැලිපිහකින් කිරි කනකොට හරි රහයි. බුදුහාමුදුරන්ගේ ධර්මය අපිට දැනෙනකොට, ඒ ධර්මය අපේ ජීවිතේට ප්‍රතිබද්ධ වෙනකොට, ඒ ධර්මය අපේ ජීවිතේට එකතු වෙනකොට, ඒ දහම අපිට අවබෝධ වෙන්න ගන්නකොට, ඒ ධර්මයත් එක්ක අපි
ඒ අවබෝධය තුළ නැගී ඉන්නකොට ඒ අවබෝධය මතුවෙන්න ගන්නකොට ඒක හරියට අර සත්‍ය හරි රහයි කියනවනේ ආලවක සූත්‍රයේ. ඒ වගේ මේ සත්‍ය දර්ශනයත් එක්ක මේ ප්‍රතිපදාව තේරෙනකොට සත්‍ය අවබෝධයට මේ අනුලෝමික ප්‍රතිපදාව අනුලෝම ප්‍රතිපදාව තේරෙනකොට මේ ගමන යනකොට ඒක ඉතාම රසවත් වැඩක්. ඒක අර කිරි කනවා වගේ රසවත් වැඩක්. කිරි දැනෙනකොට කිරි කනකොට හරි ප්‍රණීත බවක් දැනෙනවා. ඒ වගේ හරිම ප්‍රණීතයි සත්‍ය සාකච්ඡාව. මේ ප්‍රතිපදාව සාකච්ඡා කරන එක සහ මේ අවබෝධය මතු කරගන්න මහන්සි වෙන එක. හැබැයි හොඳට මතක තියාගන්න එක කන්නේ දැලිපිහියකින් නම් ඕන වෙලාවක කට කපල යන්න පුළුවන්. එතකොට හරීම පරිස්සමෙන් වෙන්න ඕනේ වැඩක් මේක. ඒකයි මං කිව්වේ තෙරුවනත් එක්ක ගනුදෙනු කරනකොට ඒක හරියට දැලිපිහියකින් කිරි කනවා වගේ වැඩක්. දැලිපිහියකින් කිරි කන්නේ කියලා මතක තියාගෙන කිරි ටික කන්නට ඕනේ. එතකොට ඒ අර්ථයෙන් අපි හැමතිස්සෙම ඊටාම පරිස්සමෙන් මේ කාරණාව කටයුතු කාරණාවන් සාකච්ඡා කරගෙන යන්නට ඕනේ. එතකොට ඒ අර්ථයේදී මම අර ඉස්සෙල්ලා කියපු කාරණාව දැන් චුට්ටක් බලන්න බුදුරජාණන් වහන්සේ ඒ වෙලාවේදී මේ පෙන්නපු ධර්ම පරියාය ගැන ඉතාම පුදුමාකාර පැහැදීමකට පත් වෙනවනේ භාරද්වාජ බමුණ. ඒ වෙලාවේ මේ ධර්මය ප්‍රමුඛ කරලා තමයි පූජා කළේ. ඒක බුදුහාමුදුරුවෝ නෙමෙයි ඒ වෙලාවේ ප්‍රමුඛ කළේ. බුදුහාමුදුරුවෝ පෙන්නපු ධර්මය ප්‍රමුඛ කරලා. ඒ නිසා තමයි බුදුහාමුදුරුවෝ කිව්වේ ඕක මට අයිති නෑ බමුණ. තථාගතයන් වහන්සේට නෙමෙයි ඕක අයිති. ඕක අයිති ධර්ම රත්නයටයි පූජා කළේ. ඕක දැන් වෙන කාටවත් අයිති නෑ. ගිහින් ඕක මේ ඔය කැම ටික අයින් කරන්න කියලා. ඒතකොට ගලාගෙන යතුරට දැම්මහම මේක අටුවාවේ පෙන්නනවා චිටි චිටි ගාලා දිය වෙලා ගියා කියලා. ඒ කියන්නේ අදත් අපි ශාසනයට බුදුහාමුදුරුවන් බුද්ධ රත්නයට ධර්ම රත්නයට සංඝ රත්නයට යමක් පූජා කළා නම් ඒක සාංගිකව නැත්තම් ඒක තෙරුවන අරමුණු කරලා පූජා කළොත් එහෙම ඒ පූජාව සාමාන්‍ය කෙනෙක්ට කැප නෑ පින්වතුනි. ඒක කැප වෙන්න නම් අවම ගඳ සුමුණා පමණ කාලයක්වත් මෙත්සිතක්වත් වඩන්න ඕනේ. අග්ගිකන්දෝම සූත්‍රයේ ඒ කාරණාව විග්‍රහ කරලා තියෙනවා. ඒක නිසා අපි කියනනේ සාංගික දේවල් පරිහරණය කරනකොට පරිස්සම් වෙන්න ඕනි කියලා. ඒ අර්ථයත් මම මේ වෙලාවේදී මතක් කරනවා. ඇයි පින්වතුනි මම මේ වගේ කතාවක් ඔය ඇත්තන්ට මෙහෙම කියන්නේ? ඒකට හේතුව තමයි ලෞතර බුදු කෙනෙක් පාරමිතා පුරන්නේ Tamanට නෙමෙයි. අනිත් අයට සසරින් එතර වෙන්න. අනිත් අයට සසරින් එතර වෙන්න පාරමිතා පුරන බුදුහාමුදුරන්ගේ දාන සීල නෙක්කම්ම කන්ති අදිඨාන පඤ්ඤා විරිය සත්‍ය උපේක්ඛා මෙත්තා උපේක්ඛා ආදී කියන මේ පාරමී උපපාරමී දසපාරමී පරමත්ත පාරමී අර්ථයෙන් පාරමී උපපාරමී පරමත්ත පාරමී කියලා පූර්ණය කරන මේ මහා පාරමිතාවේ තියෙන ගැඹුර සහ මේ පාරමිතාවේ තියෙන බර කොච්චරද කියලා කියනවා නම් අදටත් මේ ශාසනයේ බුදුරජාණන් වහන්සේගේ දාන පාරමිතාවේ අනුහසර තමයි මේ සියලු ලැබෙන ආමිෂයන් අද අපිට මේ ශාසනයට පූජා වෙන්නේ. එතකොට ඒ අර්ථයෙන් හේතුවකම ඵලයක් විදිහට තමයි මේ සමස්තයම අද අපිට ලැබෙන්නේ. මේ අද සාංගිකව යම පූජා වෙනවා නම් ඒ සමස්තයම. එතකොට ඒ හැම තැනකදීම බුදුහාමුදුරුවන්ගේ මේ මහා පාරමී ගුණය මුල් කරගෙනයි මේ සමස්ත වැඩපිළිවෙල මේ සමස්ත ශාසනික බර රැඳිලා තියෙන්නේ. එතකොට මේ ශාසනයෙන් ඵල ප්‍රයෝජන ගන්නකොට අපි ශාසනානුලෝමිකව කටයුතු කරනකොට ඊටාම පරිස්සමෙන් ඒ ගමන යන්නට මහන්සි වෙන්න ඕනේ. මෙන්න මේ අර්ථය නිසා තමයි අපේ පාරම්පරික මුතුන් මිතු මේ හැඟීම තමන්ගේ හදවතට දැනෙලා තිබිච්ච නිසා මේ මහා ගුණ ශාසනය දැනෙලා තිබිච්ච නිසා තමයි පැරණි මුතුන් මිත්තු කිව්වේ ආරාමයකින් වෙහෙර විහාරයකින් බත් ටිකක් හරි කනවනම් මහපට ඇඟිල්ලට දාඩිය දානකම් වැඩ කරන්න ඕනි කියලා. ඒ අර බුදුහාමුදුරුවරුන්ගේ පාරමිතාවේ මේ මහා ශ්‍රාවකයන්ගේ ගුණය මේ මහා තෙරුවනේ ගුණය තමන්ගේ හදවතට පොඩ්ඩක් හරි දැනෙච්ච නිසා. ඒක නිසා තෙරුවන් ගුණය හදවතට දනව ගන්න ඔබ මහන්සි වෙනවා නම් ඔබට මේ කියන හැම අර්ථයකම මේ කියන හැම විග්‍රහයකම තියෙන ගැඹුර ප්‍රතිවේද කරගන්නට හැකියාවක් ලැබෙනවා. ඉතින් ඒ අර්ථේ සංඝයා සමග කටයුතු කරනකොට ධර්ම රත්නයත් එක්ක කටයුතු කරනකොට බුද්ධ රත්නයත් එක්ක කටයුතු කරනකොට අපි ඊටාම ප්‍රවේශම් සහගතව මේ ධර්මීය දායාද කරගෙන ධර්මයේම ගැඹුර හරියට අවබෝධ කරගන්නට අපි වෙහෙස මහන්සි විය යුතුයි. ඒ අර්ථයෙන් ගිහියෝ වේවා පැවිද්දෝ වේවා මේ ශාසනය විවරණය කරගන්න යන සෑම සියලු දෙනෙක්ම මේ මහා ගුණ ධර්මයන් මුල් කරගෙන මේ කියපු කාරණාව සද්ධාව බිජුවටයි තපස ඉවසීම වැසිදහරයි වැසිදහර කියන දැන් අපේ මේ කෙත අපේ මේ කාෂ්ඨක කෙත කුහකකම ඉරිසියාව වෛරය වගේ නරක පැත්තට බලවත් වෙන අර විෂම කාමයේ අධර්ම රාගය වගේ නරක පැත්තට බලවත් වෙන මේ කාෂ්ඨක පොළව දැන් අපි මෘදු කරගන්න ඕනේ. ඒ කාෂ්ඨක පොළව මෘදු කරගන්න මේ තෙතමනයක් නැති හදවත තෙතමනය කරගන්න තමයි තපස කියන ගුණය දියුණු කරන්න කියලා කියන්නේ. බලන්න ඒක උන්වහන්සේ උපමා කරන්නේ වැසිදහරට. ඊට පස්සේ කියනවා ප්‍රඥාව. දැන් ප්‍රඥාව වියහා නගුල වෙයි. දැන් මොකද්ද මේ කියන්නේ? සද්ධා බීජේ හිටවනවා. ඒ වගේම තමයි ප්‍රඥාව නැමැති නගුල පාවිච්චි කළා මේ කෙලෙස් මූලයෙන්ම උදුරලා දාන්න. කෙලෙස් මූලයෙන්ම උදුරන්නට
කෙලෙස් මූලය අවබෝධ කරගන්නට මහන්සි වෙන එක තමයි ප්‍රඥාව මෙහෙයවීම. ඒ කියන්නේ ශුන්‍යතා ප්‍රතිබද්ධ ශුන්‍යතා ප්‍රතිබද්ධ ධර්මයේ තියෙන ගැඹුර මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ සද්ධා ඉන්ද්‍රියෙන් සතර සෝතාපට්ටි අංග ධර්ම ටිකත් වීරේන්ද්‍රියෙන් සතර සම්‍යක් ප්‍රධානාංග ධර්ම ටිකත් සතියෙන් සතර සතිපට්ඨානයත් සමාධියෙන් සතර දැහැන් ටිකත් ප්‍රඥාවෙන් සිව්වරිසස් නුවණත් මනසේ විවරණය කරගන්නට අපි වෙහෙස මහන්සි විය යුතුයි. ප්‍රඥාව මතු කරගෙන ඊළඟට හිරිය නගුලිස් වෙයි. හිරිය කියන්නේ පැවැත්මේ ඉන්න තියෙන ලැජ්ජාව. දැන් අපි මේ පැවැත්මේ ඉන්න එක ගැන අපිට ලැජ්ජාවක් නැහැනේ. මේ පව අත් කරගන්න අපි ගාව තියෙන මේ සමස්ත හැකියාව ගැන අපිට ලැජ්ජාවක් නැහැනේ. අපි ලැජ්ජ වෙන්න ඕනේ පින්වතුනි අපි මේ සංසාරේ මෙහෙම එන එක ගැන. අපි ලැජ්ජ වෙන්න ඕනේ මේ සසරේ අපි මේ යන්නේ එක ගැන. එහෙම ලැජ්ජාවක් ආවොත් තමයි මේ සසරේ ඉන්න එකම මහා භයානක තත්ත්වයක්. මෙතනින් ගැලවෙන්න ඕනේ කියන ලැජ්ජාවම මුල් කරගෙන නගුල මෙහෙවන්නේ දැන් සසරින් එතර වීම පිණිස. ඒ කියන්නේ ප්‍රඥාව මෙහෙවනවා. නගුල් හිසෙන් අල්ලගෙන තමයි මේ වැඩේ කෙරෙන්නේ. එතකොට හිරිය ලැජ්ජාව කියන එක තියෙන්න ඕනේ. පවට ලැජ්ජාව කියන කාරණාව. ඊළඟට චිත්තය විරහන් වෙයි. නිවනම අරමුණු කරගත්ත සිත, නිවනම උදෙසා මෙහෙවෙන සිත මොනදේ හිතුවත් මොනදේ කෙරුවත් මොනදේ කළත් කිව්වත් කළත් කරත් ඒක තමන්ගේ නිවනටත් අනුන්ගේ නිවනටත් සාර්ථකද ගෝචරද සප්‍රායද සම්මෝහද කියලා නිරන්තරයෙන් විමසන ස්වභාවය දියුණු කරන්න ඕනේ. අන්න විරහැන බලවත් වෙන්න ඕනේ. ඒ වගේම තමයි ස්මෘතිය, හීවැල සහ කෙවිට අර නගුලෙන් බිම ඇඳගෙන යනකොට පස සරු කරගෙන යනකොට හීවැල ඇඳිලා ඉවර වෙලා පොළව සශ්‍රීක වෙනවා වගේ මේ ආර්ය බීජය පැල කරගන්නට අපි අපේ කුඹුර මනසේ සකස් කරගත යුතුයි. ඉතින් ඒ අර්ථයෙන් අනුපූර්ව ශික්ෂාවම අනුපූර්ව ප්‍රතිපදාවම බොහෝම පැහැදිලිව නිවරදිව විග්‍රහ කරපු බොහෝම වටිනා සූත්‍ර ධර්මයක් තමයි මේ කුද්දක නිකායේ සුත්ත නිපාතයේ තියෙන කසී භාරද්වාජ සූත්‍රය. මේ ධර්මයේ පිළිබඳ මේ කියපු කාරණා පිළිබඳ ඔබට ඕනෑ තරම් ගැටලු ප්‍රශ්න මතුවෙන්න පුළුවන්. ඒ ගැටලු ප්‍රශ්න ඉදිරිපත් කරන්න. එතකොට අපිට තව තවත් ඒවා සාකච්ඡා කරලා විවරණය කරලා තව මේ කාරණාවන් මතු කරගෙන අපිට ගැඹුරට සාකච්ඡා කරන්න හැකියාවක් අවශ්‍යතාවයක් පරිසරයක් සැකසේවි. හොඳයි. එහෙනම් පින්වතුනි අද අපි මේ කරපු දේශනාව අද කරපු මේ සාකච්ඡාව තුළ ඔබ යම් කිසි අර්ථයක් ධර්මයක් ජීවිතයට එකතු කරගන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. තථාගත ශාසනයක් පවතින කාලයක ධර්ම රත්නයේ වැඩ සිටින කාලයක බුදුහාමුදුරන්ගේ දේශනාව අවබෝධ කරගන්න පුළුවන් හැකියාවක් පවතින කාලයක ඒ හැකියාව හැබැයි දැන් එන්න අඩු වෙමින් යන්නේ. ඒ හැකියාව එන්න ව්‍යාකූල වෙමින් යන්නේ. විශාල පරිහානියකට මේ සමස්ත පද්ධතියම අහු වෙලා තියෙන්නේ. ඉතින් මේ කාලේ කොරෝනා වසංගතයත් ඉතාම වේගයෙන් ව්‍යාප්ත වෙමින් යනවා. ඉතින් මේ කොරෝනා වසංගතයට අහු වෙලා ඉන්න යම් තාක් පිරිසක් ඉන්නවා නම් ඒ ඇත්තන්ටත් නිදුක් නිරෝගී චිරජීවනයේ සැලසෙන්න කියලා. ඒ වගේම තමයි කොරෝනාවටම මූල හේතුව වෙලා තියෙන්නේ අපේම ක්‍රියාකාරකම් මිසක් බාහිර වෛරස් එකකට චෝදනා කරනවට වැඩිය අර අධම්මික සූත්‍රයේ කියන ආකාරයට මිනිස්සුયો අධාර්මික වෙනකොට රටවැසියෝ පාලකයෝ අධාර්මික වෙනකොට රටවැසියෝ අධාර්මික වෙනවා. රටවැසියෝ අධාර්මික වෙනකොට සඳහිරේ කක්ෂපවා වෙනස් වෙනවා කියන. කියන්නේ ලෝකවාසීන් මේ මිනිස්සු අධාර්මික චර්යාවට යනකොට පවට ලැජ්ජා බය නැති වෙනකොට ගුණධර්ම ටික නැති වෙනකොට ඉරේ හඳේ කක්ෂපවා වෙනස් වෙනවා කියලා කියනවා. ඉරේ හඳේ කක්ෂ වෙනස් වෙනකොට කලට වැස්ස නැති වෙලා යනවා කියනවා. ඍතු විපර්යාස ඇති වෙනවා කියනවා. ඍතු විපර්යාස ඇති වෙනකොට මහ පොළවට ලැබෙන වැස්ස අවුව විකෘති වෙලා මේ භෝගවල තියෙන ශස්‍යවල තියෙන ගුණය සහ රසය නැති වෙලා යනවා කියනවා. රසය ගුණය නැති වෙන ආහාර වළඳන මිනිස්සු ඒවා කන මිනිස්සුන්ගේ ඇඟේ දැන් මොකද වෙන්නේ? ප්‍රතිශක්තිය ආදී ඒ ස්වභාවයන් අඩු වෙලා යන්න ගන්නවා. ඒ වෙනකොට ඉතින් වසංගත රෝගා පීඩා මේ වෙනකොට වේගින් වැළඳෙන්න පටන් ගන්නවා. ඉතින් මේ වගේ මේ ස්වභාව දහමයි ධර්මයයි කතා කරනවා කියන දෙකක් නෙමෙයි පින්වතුනි. ස්වභාව දහම පිළිබඳ අපි යම් තැනක කතා කරනද එතන අපිට ධර්මතාවය කතා කරන්න තියෙනවා. ධර්මතාවය පිළිබඳ යම් තැනක අපි කතා කරනද එතන අපිට ස්වභාව දහම කතා කරන්න තියෙනවා. ඒක නිසා මේ ප්‍රශ්නය පිළිබඳව බාහිර කිසිම කෙනෙක්ට චෝදනා කරන්න යන්නේ නැතුව අපි මේ ප්‍රශ්නයේ තියෙන ගැඹුර ධර්මානුකූල ප්‍රවේශයෙන්ම විවරණය කරගන්නට ධර්මයත් එක්කම සුපෝෂණය වෙන මේ ලැබුවා වූ කාල සීමාව තුළ මේ ලැබිලා තියෙන විවේකයේ තුළ තව තවත් ධර්මයටම නැඹුරු වෙලා තෙරුවන් කෙරෙහිම ගෞරවයෙන් යුක්තව මේ උතුම් අවබෝධය මතු කරගන්න මහන්සි වෙන්න කියන අර්ථය ධර්මයේ මේ වෙලාවේදී මතක් කරලා
දේශනාව අද හමාර කරන්නට යෙදෙනවා. අද අපි සාකච්ඡා කරන්න යෙදුනේ කුද්දක නිකායේ සුත්ත නිපාතේ කසී භාරද්වාජ සූත්‍රය. ඉතින් ඒ සූත්‍රයේ තියෙන කරුණු කාරණා පිළිබඳව තවත් ඉදිරි කාලයේදී අපිට අවස්ථාව ලැබෙන විදිහට මේ කරුණු කාරණාවන් විවරණය වෙන ධර්ම දේශනාවන් සිද්ධ වෙන්න හේතු තියෙනවා නම් සිද්ධ වේවි. අපි අනාගතයේදී තවදුරටත් මේ කාරණාවන් විමර්ශනය කරගන්න අවබෝධ කරගන්න උත්සාහවන්ත වෙමු. තව තවත් මේ දහමටම නැඹුරු වෙමින් ඔබ මේ ගෙවෙන හුස්මක් පාසා කන බත් පිඩක් පාසා ගෙවෙන ක්ෂණයක් පාසා ධර්ම රත්නයම පිළිසරණ කරගන්න බුද්ධ රත්නය ධර්ම රත්නය සංඝ රත්නයම තෙරුවණම පිළිසරණ කරගෙන උතුම් වූ ශාසනික ප්‍රතිපදාව අවබෝධ කරගන්න වෙහෙසෙන්ඩ කියන අර්ථය මතු කරමින් අද දේශනාව අපි හමාර කරන්නට යෙදෙනවා. සෑම සුළු දෙනාටම සම්මා සම්බුදු සරණයි. තෙරුවන් සරණයි. දේශක්ඛයෝ